රූපයේ පරිදි අගය 5 යෝම් බැගින් වන ප්‍රතිරෝධ 60ක් තියෙනවා. මේ පද්ධතියේ ප්‍රතිරෝධ 60ක් තියෙනවා. හතරස් කොටු 1 2 3 4 5 6යි 7ක් තියෙනවා. හතරස් කොටු 7ක් තියෙනවා. ඒතර එතන 7 වරක් 4 ප්‍රතිරෝධ 28ක් තියෙනවා. ඊළඟට 1 2 3 4 5 6යි. ඒ වගේ ඒවා මෙතන 1යි මෙතන 1යි අතුලුත් එකක් තියෙනවා. 1 2 3 4 5 6යි. 6 වරක් 4 24ක් වෙනවා. මෙතන ප්‍රතිරෝධ 4ක් සම්බන්ධ වෙනවා මේ මූලයට. මෙතනත් ප්‍රතිරෝධ 4ක් සම්බන්ධ වෙනවා. එතකොට 8ක් තියෙනනේ. හරි නේද? එතකොට 8යි 4යි 12යි 12යි 8යි 20යි 60යි. ඔන්න ප්‍රතිරෝධ 60. හරිද? ඔන්න ප්‍රතිරෝධ 60. මෙන්න මේකේ සමග ප්‍රතිරෝධය අහනවා. එතකොට මේ තියෙන්නේ ත්‍රිමාන අවකාශයේ සැකස්මක් නේද? අපි සාමාන්‍යයෙන් ප්‍රතිරෝධ පද්ධතිය හොයන්නේ ද්විමාන තලයේ ප්‍රතිරෝධයනේ. ගොඩක් වෙලාවට විභාගය අහන්නේ ද්විමාන තලයේ ඒවා. ඒ කියන්නේ මෙන්න මේ වගේ බෝඩ් එක තියෙන තලයේ. බෝඩ් එක තලයේ XY ඛණ්ඩාංක තලයේ. XY ඛණ්ඩාංක තලයේ කියන්නේ බෝඩ් එක තියෙන තලයේ තියෙන ප්‍රතිරෝධ පද්ධති වල සමග ප්‍රතිරෝධය සිම තමයි ගොඩක් වෙලාවට විභාගෙදී අහන්නේ. හැබැයි මේක අහලා තියෙන්නේ ත්‍රිමාන. ඒ කියන්නේ ඊට අමතරව Z කියන තලයක් එනවා. Z කියන තලය එන්නේ එළියට. Z තලය තියෙන එළියට. එතකොට අන්න ත්‍රිමාන අවකාශයේ සැකස්මක් තියෙනවා. මෙන්න මේ විදිහට ප්‍රතිරෝධ 60ක ප්‍රතිරෝධ පද්ධතියක් තියෙනවා. හරිද? මම මේ ගාන හදන්න පොඩි ඝනකාභයක් හදාගෙන තියෙනවා. ඒ කියන්නේ මේකත් නිකන් ඝනකාභයක හැඩයක් නේ නේද? මේකත් නිකන් ඝනකාභයක හැඩයක් ගන්නෙ. මේ ඝනකාභයේ මේ දෙපැත්තට ප්‍රතිරෝධ 4කුත් මේ පැත්තට ප්‍රතිරෝධ 4කුත් මේ පැත්තට ප්‍රතිරෝධ 4කුත් සම්බන්ධ වෙලා තමයි මේක හැදෙලා තියෙන්නේ. මේ හැම තැනකම 1 2 3 4 5 6 7 1 2 3 4 5 6 7 කියලා කොටු 7ක් තියෙනවා. හරිද? ඒත් මේ ගාන හදන්නේ කොහොමද? මේ ගාන හදන විදිය ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධ ඔයාලට පේන්න තියෙනවද? ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධ නෑ. කිසිම ප්‍රතිරෝධ දෙකක් ශ්‍රේණිගත හෝ සමාන්තරගත වෙන්නේ ඔයාලා චෙක් කරලා බලන්න. කොතනවත් ප්‍රතිරෝධ දෙකක් ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධතාවය ඔප්පු කරන්නේ නැහැ, තෘප්ත කරන්නේ නැහැ. හරිද? ඊළඟට අපි බලමු විභව සමාන ලක්ෂ හොයන්න පුළුවන් විදියක්. විභව සමාන ලක්ෂ හොයන්න පුළුවන් කිව්වා ශූන්‍ය ප්‍රතිරෝධක කම්බි තියෙනවා නම්. හැබැයි මේ ගාන ඇතුලේ ශූන්‍ය ප්‍රතිරෝධක කම්බි කොතනවත් නැහැ. හරිද? ඊළඟ කාරණේ AB ආකරන රේඛාවෙන් දෙපැත්තට පද්ධතිය සමමිතිකද? මෙතන තියෙන්නේ තල රූපයක් නෙවෙයිනේ. තල රූපයක් නෙවෙයිනේ මෙතන තියෙන්නේ. මෙතන තියෙන්නේ ත්‍රිමාන රූපයක්. හරිද? ත්‍රිමාන රූපයක් නම් අපි තලයක් ගැන කතා කරලා නෙවෙයි. රේඛාවක් ගැන කතා කරලා හරියන්නේ නැහැ. රේඛාවක් ගැන කතා කරලා හරියන්නේ නැහැ. අපි කතා කරන්න ඕන තලයක් ගැනනේ. ඒ කියන්නේ AB සම්බන්ධිත තලය. AB සම්බන්ධිත තලය. ඒ කියන්නේ මේක මෙහෙම ලිව්වම පස්සේ මෙතන තියෙනවා B ලක්ෂය, මේ පැත්තේ තියෙනවා A ලක්ෂය. හරිද? මේ පැත්තේ තියෙනවා A ලක්ෂය, මේ පැත්තේ තියෙනවා B ලක්ෂය. A ට සම්බන්ධ වෙලා තියෙන ප්‍රතිරෝධ 4කින්, B ට සම්බන්ධ වෙලා තියෙන ප්‍රතිරෝධ 4කින්. ඒතර AB සම්බන්ධ තලය කියලා කියන්නේ AB සම්බන්ධ තලය කියලා කියන්නේ මෙන්න මේ තලය. නේ? මෙන්න මේ තලය. මෙන්න මේ තලය තමයි AB සම්බන්ධිත තලය කියලා කතා කරන්නේ. මෙන්න හරස් කැපුමක්. මෙන්න මේ ඝනකාභයේ මෙන්න මේ අතර ගහන හරස් කැපුමේ තමයි මෙන්න මෙතන මේ වගේ ලක්ෂයක තමයි A ලක්ෂය තියෙන්නේ. මෙන්න මේ වගේ ලක්ෂයක තමයි B ලක්ෂය තියෙන්නේ. හරිද? එතකොට මොකද වෙන්නේ? AB සම්බන්ධිත තලයෙන් දෙපැත්තට AB සම්බන්ධිත තලයෙන් දෙපැත්තට ප්‍රතිරෝධක පද්ධතිය සමමිතිකද? AB සම්බන්ධිත තලයෙන් මේ විදිහට හරස් විදිහට කැපුවාම පස්සේ ඒකෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතිය සමමිතිකයිද? ඔව් සමමිතිකයි. බලන්න මේ පැත්තේ තියෙන්නේ 5 ඕම් ප්‍රතිරෝධ, මේ පැත්තේ තියෙන්නේ 5 ඕම් ප්‍රතිරෝධ, මෙතන තියෙන්නේ 5 ඕම් ප්‍රතිරෝධ, මෙතන තියෙන්නේ 5 ඕම් ප්‍රතිරෝධ. මේ හතරස් හැම කොටුවකම තියෙන්නේ ඕම් 5ක් එක්ක සමාන සර්ව සම ප්‍රතිරෝධ. ඒ කියන්නේ AB සම්බන්ධ තලයක් ගැන කතා කරොත් එහෙම ප්‍රතිරෝධ පද්ධතිය දෙපැත්තට සමමිතික වෙනවා. එතකොට සමමිතික උනන් පස්සේ මම කිව්වා සමමිතික ලක්ෂවල විභව සමාන වෙනවා. මොනවද සමමිතික ලක්ෂ? මෙතන ලක්ෂයයි මෙතන ලක්ෂයයි සමමිතිකයිනේ. මෙතනයි මෙතනයි මේ හතරස් කොටු තියෙන්නේ මේවයිනේ. මෙතනයි මෙතනයි සමමිතිකයි. මෙතනයි මෙතනයි සමමිතිකයි. මෙතනයි මෙතනයි සමමිතිකයි. ඒ කියන්නේ මෙන්න මේ ලක්ෂයයි මේ ලක්ෂයයි සමමිතිකයි. මේ ලක්ෂයයි මේ ලක්ෂයයි. මේක අන්නේ ලක්ෂ ටික මොකද වෙන්නේ? සමමිතික වෙනවා. එතකොට අන්නේ ලක්ෂ සමමිතික වුණාන් පස්සේ මම කිව්වා ඒ ලක්ෂ දෙක අතර තියෙන ප්‍රතිරෝධ මොකද කරන්නේ? ගලවලා අයින් කරන්න පුළුවන්. හේතුව විභව සමාන ලක්ෂ දෙකක් අතර ධාරාවක් ගමන් කරන්නේ නැහැ.
ප්‍රතිරෝධය හරහා ධාරාවක් කියන්නේ නැහැ. ධාරාව ගලන්නේ නැති ප්‍රතිරෝධ සමකයට බලපාන්නේ නැහැ. ඒ නිසා මෙන්න මේ ප්‍රතිරෝධ ටික මට පුළුවන් අයින් කරලා දාන්න පද්ධතිය. හරි. හරි. මේ ප්‍රතිරෝධ ටික මම පද්ධතිය අයින් කරා. ඊළඟට ওই විදිහටම පල්ලෙහා කොටස හිතන්න. ඒතර මේ පැත්තත් සමමිතිකයි නේද මේ යට කොටස. ඒතකොට එතන මෙන්න මේ ලක්ෂ දෙක මොකද වෙන්නේ? විභව සමානයි. මේ ලක්ෂ දෙක, මේ ලක්ෂ දෙක, මේ ලක්ෂ දෙක විභව සමාන වෙනවා. ඒ කියන්නේ මෙතන ලක්ෂය මේ ඇතුලෙන් පේන තියෙන මෙන්න මේ ලක්ෂයයි. මෙතන ලක්ෂය මේක. අන්න මොකද වෙන්නේ? ඔන්න ඔය ලක්ෂ ටික වල ඔන්න ඔය ලක්ෂ වල විභව සමාන නිසා ඒ ප්‍රතිරෝධ අයින් කරලා දාන්න පුළුවන්. හරි. දැන් ප්‍රතිරෝධ කීයක් අයින් වුණාද? 1 2 3 4 5 6යි 7යි. අපේම දෙකක් අයින් වුණාන් පස්සේ ප්‍රතිරෝධ 14ක් දැන් අයින් වෙලා තියෙනවා. ප්‍රතිරෝධ 14ක් දැන් අයින් වෙලා තියෙනවා. හරිද? දැන් අපි AB සම්බන්ධිත තලය විදියට සැලකුවේ මෙන්න මේ තලය නේද? නෑ මේ තලය නේද? මෙන්න මේ තලය. මෙන්න මේ තලයෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පදේ සාමිතිය නිසා මම කිව්වා මෙතන ලක්ෂී භවය මෙතන ලක්ෂී භවය සමාන මෙතනයි මෙතනයි සමානයි මෙතනයි සමානයි කියලා. ඒ තලය විතරද අපිට සලකන්න පුළුවන්. AB සම්බන්ධ තලයක් විතර මෙන්න මේ තලයක් සලකන්න පුළුවන්. මේ තලය සලකනවා නම් මොකද වෙන්නේ? ඒ තලයට සම්මිතික වෙනවා මෙන්න මේ ලක්ෂ අන්න ඒ ලක්ෂ වලත් විභව සමානයි. ඒ කියන්නේ මෙන්න මේ ලක්ෂයේ විභවයයි මේ ලක්ෂයේ විභවයේ සමාන වෙනවා. එතකොට මේ ලක්ෂය සමානයි. අන්න මෙන්න මේ ලක්ෂ මොකද වෙන්නේ? මෙන්න මේ ලක්ෂ වල විභව සමාන වෙනවා. ඒ විභව සමාන ලක්ෂ අතර තියෙන හුදකලා ප්‍රතිරෝධ මොකද වෙන්නේ? ඉවත් වෙලා යනවා. ඒ ලක්ෂ අතර තියෙන හුදකලා ප්‍රතිරෝධ ඉවත් වෙලා යනවා. 5යි 6යි 7යි ප්‍රතිරෝධ 7ක් ඉතිමත් ඉවත් වෙනවා. හරිද? ඊළඟට මේ පැත්ත විතරද? නෑ මේ පැත්තත් තියෙනවනේ. මෙන්න මේ පැත්තත් සමමිතිය ලක්ෂ තියෙනවනේ. ඒවත් අයින් වෙනවා. ඒ කියන්නේ මෙන්න මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ හැම එකක්ම ඒ හතරැස් කොටුවේ තියෙන අනිත් ප්‍රතිරෝධ ටිකත් අයින් වෙනවා. එහෙනම් දැන් ප්‍රතිරෝධ 28ක් අයින් කරලා තියෙනවා. ඒ 28 අයින් කරේ කොහොමද? AB සම්බන්ධ තලයෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතිය සමමිතිකයි කියන සිද්ධාන්තය පාවිච්චි කරලා. හරිද? එතකොට ප්‍රතිරෝධ 28ක් අයින් කරගන්න පුළුවන් වුණා. ඒ කියන්නේ මෙන්න මෙහෙම තිබිච්ච හතරැස් කොටු හැදිච්ච හැම ප්‍රතිරෝධයක්ම ඒ කියන්නේ හතරැස් කොටුවක් හැදෙන ප්‍රතිරෝධ හතරක් ඕන නේද? අන්න ඒ ප්‍රතිරෝධ හතර මොකද උනේ? අයින් වෙනවා. හතරැස් කොටු සේරම අයින් වෙලා ගියා. දැන් තියෙන ප්‍රතිරෝධ පද්ධතිය මෙන්න මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක්. හරිද? එතකොට දැන් ප්‍රතිරෝධ පද්ධතිය මෙන්න මේ විදිහේ ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධයක් තියෙන්නේ. ඇයි? දැන් ඉතුරු වෙලා තියෙන්නේ මෙන්න මේ දාර. මෙන්න මේ දාරේ මේ දාරේ සහ මේ දාර හතර එකට එක්කහු කරපු මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ හතරයි. මේ දාර හතර එකට එක්කහු කරපු මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ හතරයි. ඒතර ප්‍රතිරෝධ එක දාරයක් ගැන කතා කරා නම් හරි මොකද ඒ දාරේ වගේ සරල සමාන තමයි ඉතුරු දාර තුනක්. 1යි 2යි 3යි 4යි 5යි 6යි 7යි 8යි. ප්‍රතිරෝධ 8ක් තියෙනවා. 8යි ඕම් නෙමෙයි ප්‍රතිරෝධ 8 උන වෙනවනේ 5න්. ඇයි එක ප්‍රතිරෝධයකගේ දුන්නේ 5යි කියලානේ. එතකොට 8 වරක් 5 40යි ඕම්. එතකොට එක ධාරයක තියෙනවා ඕම් 40ක ප්‍රතිරෝධ ශ්‍රේණිගතව සම්බන්ධ වෙච්ච ප්‍රතිරෝධක ටිකක්. හරිද? ඒ වගේ හතරක් සමාන්තරගතයි. ඒ කියන්නේ මෙතන 40යි, මෙතන 40යි, මෙතන 40යි, මෙතන 40යි. 40 බෙදෙන්න ඕන 4. මොකද සමාන්තරගතව සම්බන්ධ වෙලා තියෙන ප්‍රතිරෝධ එක සමාන නම් එක ප්‍රතිරෝධයකගේ බෙදන්න තියෙන්නේ සමාන්තරගතව සම්බන්ධ වෙච්ච ප්‍රතිරෝධ ගණන 40 බෙදීම අතර උත්තරේ වෙන්නේ ඕම් 10යි. හරි. සමග ප්‍රතිරෝධය සොයන්න පුළුවන් ප්‍රතිරෝධ ජාලයක් තියෙනවා. ඒ ප්‍රතිරෝධ ජාලය අනන්තය දක්වා දිවෙන ප්‍රතිරෝධ පද්ධතියක්. අපි කලින් කතා කරා එන්න මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක්. මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතිය ප්‍රතිරෝධ අනන්තයක් කියන ප්‍රතිරෝධ පද්ධතියක්. හරිද? අපි සමග ප්‍රතිරෝධය කියලා කතා කරන්නේ ප්‍රතිරෝධ සියල්ල වෙනුවට යොදන්න පුළුවන් තනි ප්‍රතිරෝධයක් කියන නේද? ඔව්. සමග ප්‍රතිරෝධය කියලා කතා කරන්නේ ප්‍රතිරෝධ පද්ධතියක ප්‍රතිරෝධ සියල්ලගෙන්ම සිදුවෙන කාර්යය ඒ සිදුවන විද්‍යුත් ලක්ෂණ වෙනසක් සිදු නොවි. ඒ කියන්නේ ප්‍රතිරෝධ පද්ධතිය හරහා ගලන ධාරාව හෝ ප්‍රතිරෝධ පදේ ලබා දෙන විභවාන්තරයේ වෙනසක් සිදු කරන්නේ නැතිව අන්නේ ප්‍රතිරෝධ පද්ධතිය වෙනුවට යොදන්න පුළුවන් තනි ප්‍රතිරෝධය ගැන කතා කිරීම තමයි සමග ප්‍රතිරෝධය යටතේ සිද්ධ වුනේ. නේද? එතකොට මෙතන තියෙන්නේ
1 ඕම් ප්‍රතිරෝධ අනන්තයක් කිසියම් සැකැස්මකට සකස් වෙච්ච 1 ඕම් ප්‍රතිරෝධ අනන්තයක් මෙන්න මේකේ සමග ප්‍රතිරෝධය හොයන විදිය. හරිද? එතෙන්දී අපි කතා කරා මෙන්න මෙතන තියෙන සමග ප්‍රතිරෝධ ජාලයේ මෙන්න මේ පළවෙනි ප්‍රතිරෝධ දෙක. හරිද? මෙන්න මේ ප්‍රතිරෝධ දෙක. මෙන්න මේක වෙනස් කරා කියලා පද්ධතියට කිසිම බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ ප්‍රතිරෝධ දෙක අයින් කරා කියලා අපිට පුළුවන් මෙතනින් තව ප්‍රතිරෝධයක් දාගන්න. මොකද අනන්තය දක්වා ප්‍රතිරෝධ පද්ධතිය දිවෙනවා නේද? අනන්තය දක්වා දිවෙන නිසා මෙතනින් අයින් කරපු ප්‍රතිරෝධ දෙක මම මේ විදියට මේ පැත්තේ සම්බන්ධ කරා. හරිද? ඒ නිසා අනන්තය යන ප්‍රතිරෝධ පද්ධතියක පළවෙනි රිපීට් යුනිට් එක. හරිද? ඒ මොකද්ද කිව්වේ? මෙන්න මේකයි විදියට නේද මේක රිපීට් වෙවි යන්නේ. එතකොට පළවෙනි රිපීට් යුනිට් එක වෙනස් කරාට, ඒ කියන්නේ අයින් කරාට ප්‍රතිරෝධ පද්ධතියට කිසිම බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. හැබැයි රිපීට් යුනිට් දෙකක් අයින් කරාන් පස්සේ කිසියම් බලපෑමක් සිද්ධ වෙනවා. හරිද? ඒ නිසා අපි කතා කරා මෙන්න මේ පද්ධතිය මෙන්න මේ විදියට තිබුණාන් පස්සේ සමග ප්‍රතිරෝධය අපි R කියලා ගත්තා නේද? මේව තිබුණාන් පස්සේ සමග ප්‍රතිරෝධය R. හරිද? එතකොට මෙහිම නැතිව කලින් රිපීට් යුනිට් එකක් මෙතන සම්බන්ධ වුණා නම් ඒත් සමග ප්‍රතිරෝධය කීයද? R ම වෙනවා. මේ R ගේ කිසියම් වෙනසක් තියෙනවා. හැබැයි ඒක නොසලකිය හැකි තරම් කුඩායි. හරිද? ඒ නිසා අපිට පුළුවන් මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතිය වෙනුවට අපිට මෙතෙන්ට සම්බන්ධ කරගන්න පුළුවන් මෙන්න මේ කොටස නේද R කියලා කියන්නේ. මෙන්න මේ කොටස තමයි R කියලා කියන්නේ. මෙන්න මේ පැත්තට දිවෙන කොටසට තමයි R කියලා කියන්නේ. අන්නේ R ප්‍රතිරෝධය මෙන්න මේ රිපීට් යුනිට් එකට මෙන්න මේ ප්‍රතිරෝධ දෙකට මෙන්න මෙතන ප්‍රතිරෝධයට සමාන්තරගතව තමයි සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා මට පුළුවන් මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතිය අයින් කරලා ඒ වෙනුවට දාන්න පුළුවන් කැපිටල් R ප්‍රතිරෝධයක්. ඒ කියන්නේ සමග ප්‍රතිරෝධයම තමයි. මේක වෙනුවට මම දැම්මා කැපිටල් R ප්‍රතිරෝධය. හරි සරලයි. හරිද? හරි. දැන් මොකද වෙන්නේ? මෙතන ඕම් එකක් තිබුණා. මෙතන ඕම් එකක් තිබුණා. මේ තියෙන්නේ මෙන්න මෙතන තිබිච්ච ප්‍රතිරෝධ ජාලයේ සමග ප්‍රතිරෝධය R. දැන් මේක අනන්තය දිවෙන ප්‍රතිරෝධ පද්ධතියක් විදිහට තියෙන්නේ. නෑ ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධයක් තියෙන චූටි ප්‍රතිරෝධ පද්ධතියක්. මෙතන තියෙන R ම තමයි මෙතන තියෙන්නේ. ඒ කියන්නේ මෙන්න මේ සම්පූර්ණ පද්ධතියේ සමගය හෙව්වනම් ලැබෙන උත්තරේ කැපිටල් R. හරි. මෙන්න මේ සම්පූර්ණ පද්ධතියේ සමග ප්‍රතිරෝධය හොයමු. මෙතන තියෙනවා සමාන්තරගත සම්බන්ධයන්නේ. ඒතර ප්‍රතිරෝධ දෙකක සමාන්තරගතව සම්බන්ධලා තියෙනකොට අපිට ගන්න පුළුවන් සමග ප්‍රතිරෝධය කියලා කියන්නේ ගුණිතය බෙදීම එකතුව. මේ සම්බන්ධය දාන්න පුළුවන් සමාන්තරගතව සම්බන්ධලා තියෙන ප්‍රතිරෝධ කීයක් වුණාමද? දෙකක් වුණාම පමණයි. හරිද? හරි. ගුණිතය එක ගුණ කිරීම R එකතුව එක ධන R. හරිද? මෙන්න මේ දෙන්න සමාන්තරගතයි. මේ දෙන්නගේ සමකයට මේක ශ්‍රේණිගතව සම්බන්ධලා තමයි කැපිටල් R එන්නේ. ඒ නිසා මේකට එකක් එකතු වුණාන් පස්සේ උත්තරේ R ම වෙන්න ඕන. හරිද? උත්තරේ R ම වෙන්න ඕන. ප්‍රශ්නයක් නැහැ නේද? වැරදිලා නැහැ නේද උත්තරමත්? මට හිතෙන්නේ මෙතන 1 ඕම් දැම්ම උත්තරයක් එන්නේ නැහැ. මෙතන ලැබෙන්න ඕන ඕම් 2 ඕම් ප්‍රතිරෝධය. අපි මෙතන දාමු ඕම් 2ක ප්‍රතිරෝධයක් කියලා. එතකොට මෙතන ගුණිතය 2 ගුණ කිරීම R වෙනවා. මෙතන 2 ධන R වෙනවා. මෙතන 1 ඕම් තුනන් පස්සේ අවසාන උත්තරේ හරියට සුළු වෙන්නේ නැහැ. හරිද? ඒ නිසා ඕම් 2ක ප්‍රතිරෝධයක් දාලා තියෙනවා. දැන් මෙන්න මේ සමීකරණය විසඳන්න වෙනවා. R හොයන්න වෙනවා. R නේද සමග ප්‍රතිරෝධය කියලා කියන්නේ? ඔව්. R තමයි සමග ප්‍රතිරෝධය කියලා කියන්නේ. 2R ධන අපි ගුණ කරමු 2 ධන R ගෙන් සම්පූර්ණ සමීකරණයමනේ. ඒතකොට මෙතන එක ඉලක්කම 2 ධන R ගෙන් ගුණ කරාන් පස්සේ 2 ධන R කෙනෙක් එනවා. එතන R වතාවක් 2 ධන R වෙනවා. 2R එකතු කරාන් පස්සේ 3R වෙනවා. 3R ධන 2 සමානයි 2R ධන R වර්ග වෙනවා. බිඳුව සමාන වෙනවා. මේ පද්ධති සේරම අනිත් පැත්තට ගෙන්නනවා. R වර්ග ඍණ R ඍණ 2. මේ තියෙන මොන ප්‍රකාශනයක්ද? මේ තියෙන්නේ වර්ගජ සමීකරණයක්. ප්‍රකාශනය නෙවෙයි වර්ගජ සමීකරණයක් තියෙන්නේ. මෙන්න මේ වර්ගජ සමීකරණය විසඳුවා නම් R ට අගයක් ගන්න පුළුවන්. කොහොමද වර්ග සමීකරණය විසඳන්නේ? වර්ග සමීකරණ විසඳන විදිය O level කාලේ දැනගෙන ඉන්න ඕන දෙයක් නේද? R වර්ග ඍණ R ඍණ 2 සමානයි බිඳුවක් වෙනවා. හරි? ඊළඟට R වර්ග ඍණ 2 හදන්න ඕන ගුණිතය ඍණ 2ක් වෙන විදියටයි එකතුව ඍණ 1ක් වෙන විදිහට. ඒ කියන්නේ ඍණ දෙවරක් ධන 1 ගත්තනම් හරි නේද? ඍණ දෙවරක් ධන 1 ඍණ 2යි. ඍණ 2යි ධන 1යි එකතු කරාම උත්තරේ ඍණ 1යි. R වර්ග ඍණ 2R ධන R ඍණ 2 සමානයි බිඳුවක් වෙනවා. R වර්ග අපි R කෙනෙක් කියලා ගමු.
r ඍණ 2යි r ඍණ 2යි මකනවා r ඍණ 2යි ධන එකක් ගත්ත විදිහට r ඍණ 2යි සමානයි බිඳුවයි. හරිද? එතකොට එනවා r ඍණ 2 වතාවක් r ධන 1 සමානයි බිඳුවක් කියලා. හරිද? r සමානයි 2යි r සමානයි ඍණ 1යි. උත්තර දෙකක් එනෝනේ. අපි දන්නවා වර්ග සමීකරණයකට තියෙන මූල දෙකක් තියෙනවා. rට උත්තර දෙකක් ලැබෙනවා. හැබැයි කවදාවත් ප්‍රතිරෝධයක් ඍණ වෙන්න පුළුවන්ද? ප්‍රතිරෝධයක් ඍණ වෙන්න බෑ. ඒ නිසා උත්තරේ r සමානයි 2යි. මේක ඉසති හදව ගාන මම ආයි මතක් කරේ. මෙන්න ඒ විදිහටම අලුතෙන් ගානක් දීලා තියෙනවා. මේක ඇවිල්ලා 2006 නෑ 1985 විභාග ගානේ පොඩි වෙනස් කිරීමක් මම කරලා තියෙනවා. ප්‍රතිරෝධ අනන්තයකට දිවෙන විදිහට. හරිද? ප්‍රතිරෝධ අනන්තයක් තියෙන විදිහට. ඒක හදන්නේ කොහොමද? හරි. එතෙන්දී අපි බලාගමු හැමතිස්සෙම මෙන්න මේ 12යි 2යි 12යි 2යි 12යි 2යි රිපීට් වෙලා නේද? මෙතන 12ත් එක තව දෙකක්. මෙන්න මේ විදිහට රිපීට් යුනිට් එක අපිට අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන. පළවෙනියම අඳුර ගන්න ඕන රිපීට් වෙන්නේ මොන යුනිට් එකද? මෙන්න මේක. මෙන්න මේ ඒකකය තමයි. මෙන්න මේ ඒකකය තමයි හැමතිස්සෙම රිපීට් වෙලා ගිහිල්ලා තියෙන්නේ. එහෙනම් 12යි 2යි කියන මෙන්න මේ කොටස අයින් කරාට ගානට බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. මෙන්න සිද්ධ වෙනවද ගානට බලපෑමක්? නෑනේ. අනන්තය දක්වා දිවෙනවනේ. මෙතනින් අයින් කරපු දෙන්න අපිට පුළුවන් මෙතනින් දාගන්න. තව දෙන්නේ. මෙතෙන්ට 2යි යෝම් දැම්මනම් දැන් වැඩේ හරි නේද? ඔව් දැන් වැඩේ හරි. මෙතන ඊළඟට ওই විදියට ප්‍රතිරෝධ පද්ධතිය ඉස්සරහට දිවෙනවා. හරිද? එතකොට මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතියේ සමග ප්‍රතිරෝධයත් r නේද? මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතියේ සමග ප්‍රතිරෝධය තමයි අපිට හොයන්න තියෙන්නේ. හරිද? ඒ වගේම තමයි මෙතෙන්ට 12 ඕම්තුයි 2 ඕම්තුයි සම්බන්ධ වුණා කියලා ඒක සමග ප්‍රතිරෝධයට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මෙන්න මේක සමග ප්‍රතිරෝධයත් r කියලා ගත්තට වැරද්දක් නැහැ. මේ දෙන්නගේ යම්කිසි චූටි වෙනසක් තියෙනවා. හැබැයි ඒක නොසලකිය හැකි තරම් කුඩායි. හරිද? ඒ නිසා මෙන්න මේකේ සමග ප්‍රතිරෝධය මම ගන්නවා r කියලා. මෙන්න මේ සම්පූර්ණ පද්ධතියේ සමග ප්‍රතිරෝධයත් මම ගන්නවා r කියලා. ඒතකොට මෙන්න මේ සම්පූර්ණ පද්ධතිය වෙනුවට මට දාන්න පුළුවන් තනි ප්‍රතිරෝධයක්. ඒක මොකක්ද? කැපිටල් r. හරි. එහෙනම් මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතිය මම මැකුවා. මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතිය මම මැකුවා. මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතිය වෙනුවට මට දාන්න පුළුවන් තනි ප්‍රතිරෝධයක්. මොකක්ද මේ ප්‍රතිරෝධය? කැපිටල් r. මෙතන තිබුණා ඕම් දෙකක්. මෙන්න දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් මේක අනන්තයට දිවෙන ප්‍රතිරෝධ පද්ධතියද? නෑ. මේ තියෙන්නේ ශ්‍රේණිගත සමාන්තරගත පොඩි ප්‍රතිරෝධ පද්ධතියක්. මේක විසඳන්න ඕන කෙනෙක් දන්නවා. r2යි 2යි එකතු වෙන්න ඕන. මෙතන තියෙන සමගයේ 2යි r කෙනෙක් 2යි r2යි සමාන්තරගතව සම්බන්ධ වෙලා තියෙන්නේ. නේද? 2යි r2යි නෑ මෙතන 2 නෙවෙයි. මෙතන තියෙන්නේ 12 නේ. එතන 12යි යෝ මේ සම්පූර්ණ සමගය තමයි r කියලා කියන්නේ. එතකොට 2 ධන r 2 ධන r 2යි r2 එකතු වෙන්න ඕනේ. 2 ධන r2යි 12යි r2යි සමාන්තරගතයි. හරි. එතකොට ගුණිතය බෙදීම එකතුව නේද සමගය කියලා කියන්නේ. එහෙනම් මට ලියන්න පුළුවන් 12 වතාවක් 2 ධන r. මේ 2 ධන r කියලා කියන්නේ මෙන්න මෙතන සමගය 12 යෝම් කියලා කියන්නේ මේ තියෙන එකන. එතකොට 12 වරක් මේක ගුණිතය බෙදීම එකතුව 12 ධන 2 ධන r. මේක සමාන වෙන්න ඕන කැපිටල් r ට. මේක විසඳුණා මෙතන එන්නේ වර්ග සමීකරණය. වර්ග සමීකරණය විසඳුණා r ට අගයන් දෙකක් ගන්න පුළුවන්. එතනින් අපිට ඍණාගය අයින් කරා නම් ධනාගය තමයි පිළිතුර වෙන්නේ. මේක සුළු කරමු. 12 2 24යි ධන 12යි r සමානයි r වතාවක් ඇතුළට යනවා 14 ධන r. 24 ධන 12යි r සමානයි 14යි r ධන r වර්ගය. r වර්ග ධන 2යි r ඍණ 24 මේ පැත්ත බිඳුවක් නෝනේ. මේ පැත්ත සම්පූර්ණයෙන් මේ පැත්තට ගෙනිච්චා. ඍණ 12යි r මේ පැත්තට ගෙනිච්චන් පස්සේ ඍණ 12යි r වෙනවා. 14 ඍණ 12යි සුළුනාන් පස්සේ 2යි r කෙනෙක් එනවා. 24 මේ පැත්තට ගෙනිච්චන් පස්සේ ඍණ 24ක් එනවා. හරි. මේක විසඳන්න ඕනේ නේද? බිඳුව සමානයි r වර්ග ධන 6යි r ඍණ 4යි r ඍණ 24. දැන් වර්ග සමීකරණ විසඳන්න පුළුවන් වෙන්න ඕන. මොකද වෙන්නේ? මෙතන තියෙන ධන 1 ඉලක්කමනේ. ධන 1 ගුණ කරලා ඍණ 24ෙන් ඍණ 24යිනේ. අන්නේ ඍණ 24 හදන්න ඕන. ඉලක්කම් දෙකකින් එකතුව ධන දෙකක් වෙන විදියට අපිට ගන්න පුළුවන් 6 වරක් 4 ඉලක්කම් දෙක 6 වරක් 4 මොකද 24යි 6න් 4ක් අඩු කරාම දෙකක් එනවා. මෙතන තියෙන ධන දෙක නිසා මේක ධන වෙන්න ඕන මේක
ඍණ වෙන්න ඕන. මේ තියෙන්නේ ධන 6 r ඍණ 4 r. සමානයි බිඳුව සමානයි r කෙනෙක් ගත්ත එළියට r ධන 6ක් එනවා. අපි ගමු ඍණ 4ක් එළියට r ධන 6ක් වෙනවා. r ධන 6 වතාවක් r ඍණ 4 සමානයි බිඳුවක් වෙනවා. හරිනේ. එතන උත්තර දෙකක් එනවා r සමානයි ඍණ 6යි කියලා අනිත් එක r සමානයි 4යි කියලා. උත්තර දෙකක් ආව මොකද වෙන්නේ? ඍණ උත්තරේ පිළිගන්න බෑ මොකද සමග ප්‍රතිරෝධය කවදාවත් ඍණ වෙන්න බෑ. ඒ නිසා උත්තරේ r සමානයි ඕම් 4ක් වෙනවා. හරි. දැන් අපි කතා කරන්න දන්නේ 2020 පේපරේ සමග ප්‍රතිරෝධයෙන් ආපු ගාන අපි දැන් කතා කර ඉඳපු වගේම අනන්තයන ප්‍රතිරෝධ පද්ධතියක් තමයි ඇවිල්ලා තියෙන්නේ. නේද? ඒතර මෙන්න මේකේ වැදගත්ම කාරණය තමයි මෙන්න මේ ගාන ඇවිල්ලා තියෙන්නේ MCQ 44. 47 වෙනි MCQ එක කියලා කියන්නේ ඔයාලට සෑහෙන දුරක් පේපරේ කරගෙන ඇවිල්ලා හම්බෙන MCQ එකක් නේ. තව MCQ 48 49 50 MCQ 3යි තියෙන්නේ. ඒතර මේ වෙලාවේදී ඔයාලා ඉන්න පීඩනයේ ස්ට්‍රෙස් එක හරිම වැඩි. හරිද? එතකොට මේ වගේ ගානක් හදන්න නම් ඔයා අනිවාර්යෙන්ම මේ ටයිප් එකේ ගානක් හදලා තියෙන්න මොන විභාගෙට. හරිද? ඒ කියන්නේ ඔයාට මේ වෙලාවේදී මේ ගාන හිතලා හදන්න නම් ඔයා එක්කෝ ඔයා මැච් කරන ළමයෙක් වෙන්න ඕන. හරිද? ඔයා බය කරන ළමයෙක් නම් ඔයාට කොහොමවත් මේ ගාන එබෙලට හිතලා හදන්න නම් පුළුවන් වෙයි කියලා මම හිතන්නේ නැහැ. මොකද හේතුව මේක ඇවිල්ලා තියෙන්නේ MCQ 47ට. ඒතර 47 වෙනි MCQ එකට ආවා කියලා කියන්නේ සෑහෙන වෙලාවක තමයි අපිට මේ ගාන හම්බෙලා තියෙන්නේ. තව පොඩි වෙලාවකයි විභාග පේපරේ එකතු කරන්න නේද? විභාග පේපර් එකතු කරන්න. ඒ කියන්නේ ටයිම් එක ඉවර වෙන තව පොඩි වෙලාවයි තියෙන්නේ. ඒ නිසා මේ ගාන හදා ගන්න එක්ක මේ වගේ ගානක් හදලා තියෙන්න ඕන. එක්ක තමන් මැච් කරන ළමයෙක් වෙන්න ඕන. මැච් කරන ළමයෙක් වුණත් හොඳ මැච් දැනුමක් තියෙන්න ඕන මේ ගාන හදා ගන්න නම්. හරිද? අනිත් කාරණේ 47 මේ MCQ එකට ආවන් පස්සේ ඔයා බයෝ කරන ළමයෙක් වුණත් ඔයා කලින් මේ වගේ ගානක් හදලා තිබුණත් මෙන්න මේ ගාන පොඩක් හිර වෙන්න අවස්ථාවක් තියෙනවා. හේතුව මේකේ උත්තර දැක්කන් පස්සේ සමහර ළමයි මඤ්ඤම් වෙලා යනවා නේද? මොකක්ද තියෙන උත්තර? උත්තර පහ තියෙන්නේ r කුඩායි 2යි ඕම්, r සමානයි 2යි ඕම්, r විශාලයි 3යි ඕම්, r සමානයි 3යි ඕම්, 2යි ඕම් කුඩායි r කුඩායි 3යි ඕම් කියලා. ඒ කියන්නේ අසමානතා තුනක් තියෙන උත්තරේ. අසමානතා තුනක් තියෙන උත්තරේ. මේවා සාමාන්‍යයෙන් වැඩිපුර හුරුදු නෑනේ. බයෝ ළමයට නේද? හැබැයි මැත්ස් ළමයට නම් මේවා ඕන තරම් දැකලා තියෙනවා. ඒ වගේම තමයි මේ ගාන දැක්කන් පස්සේ ගාන කලින් හදලා තියෙනවා නම් මේ වගේ ගානක් හදලා තියෙනවා තමන් දන්න වර්ගජ ප්‍රකාශනයක් තමයි ගාන ඇතුලේ හම්බෙන්නේ. අවසාන උත්තරේ විදිහට හම්බෙන්නේ වර්ගජ ප්‍රකාශන. ඒ වර්ග ප්‍රකාශනේ විසඳන්න ඕන. එතකොට ඒ දැනුමක් තියෙන්න ඕන. ඒ නිසා මේ ගාන සෑහෙන අමාරු ගානක් ගණයට වැටෙනවා. හරිද? අපි මේ ගාන හදාගෙන යමු. ඉස්සරහට මේ වගේ ගානක් හම්බුනොත් එහෙම අනිවාර්යයෙන්ම ගාන ගොඩදා ගන්න පුළුවන් වෙන්න ඕන. හරි. එතකොට මොකද ලා තියෙන්නේ? ප්‍රතිරෝධ අනන්තයක් තියෙනවා. හැබැයි තමන් දන්නවා මේක ප්‍රතිරෝධ අනන්තයක් තිබුණට 1 ඕම් ප්‍රතිරෝධ ගණනාවක් තිබුණට මේකෙන් ලැබෙන සමග ප්‍රතිරෝධය සමහර වෙලාවකට ඕම් 3-4කට වඩා අඩු වෙන්න පුළුවන්. දැන් මේ උත්තර බැලුවම පස්සේ තේරෙනවා මෙතන ලැබෙන උත්තරේ එක උත්තරයක් තියෙන 3 ඕම්ට වඩා වැඩි කියලා. අනිත් හැම උත්තරයක්ම ඕම් 3ට වඩා ඕම් 3ට වඩා අඩු උත්තර තියෙන්නේ. හරිද? එහෙනම් වෙන්නේ මොකද? ප්‍රතිරෝධ පද්ධතියක් සමාන්තරගතව සම්බන්ධ වෙන්න පුළුවන් තරම් සමග ප්‍රතිරෝධය මොකද වෙන්නේ? අඩු වෙනවා. අඩු කරගන්න පුළුවන් ක්‍රමයක් ඒක. හරි. එහෙනම් මොකද වෙන්නේ මේ ගාන හදන විදිහට දැන් දන්නවා මොකද 1 ඕම් 1 ඕම් 1 ඕම් කියන රිපීට් යුනිට් එක තමයි මෙන්න මේ පුනරාවර්තන ඒකකය තමයි හැමතිස්සෙම ඉදලා තියෙන්නේ ප්‍රතිරෝධ 3ක පුනරාවර්තන ඒකකයක් තමයි තියෙන්නේ අපි හදපු කලින් අනන් දෙකේම තිබුණේ ප්‍රතිරෝධ 2ක පුනරාවර්තන ඒකකයක් හැබැයි මෙතන තියෙන ප්‍රතිරෝධ 3ක පුනරාවර්තන ඒකකයක්. ඒතර මම කිව්වා පළවෙනි රිපීට් යුනිට් එක අයින් කරාට ගානට බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. හරි මම මෙන්න පළවෙනි රිපීට් යුනිට් එක අයින් කරා. හරි මොකද ගාන වෙනස් වුණාද? නෑ ගාන වෙනසක් ඔයාලට පේන්න දෙයක් නෑ. ඔයාලට ගානේ වෙනසක් පේනවා නම් කවුරු හරි ළමයෙක්ට ඔයාලට පුළුවන් මෙතෙන්ට දාගන්න 1 ඕම් 1 ඕම් 1 ඕම්. හරිද? දැන් ගාන වෙනසක් නෑ නේද? එහෙනම් කලින් ප්‍රතිරෝධ පද්ධතිය අපි කලින් තිබිච්ච ප්‍රතිරෝධ පද්ධතිය සමග ප්‍රතිරෝධය අපි R කියලා හිතුවනම් මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතියේ සමග ප්‍රතිරෝධය මොකද වෙන්න ඕන? ආරම්භ වෙන්න ඕන. මම කිව්වා මේ ආර්ගේ යම්කිසි වෙනසක් තියෙනවා. හැබැයි ඒක නොසලකිය හැකි තරම් කුඩාම අගයක්. හරිද? හැබැයි රිපීට් යුනිට් දෙකක් අයින් කරා නම් මේ ආර්ත්වය සමානයි කියලා ගන්න තියෙන තරකේ ගොඩක් වැරදි. හරිද? හරි. දැන් මොකද කරන්නේ? අපිට පුළුවන් මෙන්න මේ සම්පූර්ණ සමක ප්‍රතිරෝධ පද්ධතිය වෙනුවට සමක ප්‍රතිරෝධය R කියලා හිතන්න. හරිද? එතකොට මේක මම කලින් ප්‍රතිරෝධ තුන ඇඳගත්තා. 1 ඕම් 1 ඕම් 1 ඕම්.
ඒතර මෙන්න මේ සම්පූර්ණ ප්‍රතිරෝධ පද්ධතියත් සමග R. මෙන්න මෙතන ඉඳලා මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ පද්ධතියත් සමග R. ඒ නිසා මම මෙතන ඉඳලා මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ පද්ධතිය මකනවා. මකලා ඒ වෙනුවට සමග ප්‍රතිරෝධය දාගන්නවා. මොකක්ද? ඒ වෙනුවට සමග ප්‍රතිරෝධ දාගන්නවා. මෙන්න මේ කියපු එකේන R කියලා. දැන් බලන්න. ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධයක් තියෙන පොඩි ගානක් බවට මෙන්න මේ විශාල අනන්ත ප්‍රතිරෝධ පද්ධතියක් තිබිච්ච ගාන අපි හකුලුවාගෙන තියෙනවා. හරිද? දැන් මොකද කරන් තියෙන්නේ? 1යි R2යි සමාන්තරගතයි. 1යි R2යි සමාන්තරගතයි සමගය එක ගුණ කිරීම R බෙදීම එක දාන R ගුණිත බෙදීම එකතුව. ඒකට මෙන්න මේකයි ශ්‍රේණිගතව සම්බන්ධ වෙලා තියෙනවා. ඒ කියන්නේ ඕම් දෙකක්. හරි. අන්නේ සම්පූර්ණ පද්ධතියේ සමගය තමයි R කියලා කියන්නේ. සමහරට කියන්න පුළුවන් R සමානයි 2 ධන එක ගුණ කිරීම R බෙදීම එක ධන R කියලා. මේක නේද දෙන්න ඕන? ඔව්. හරි. R සමානයි 2 ධන R බෙදීම එක ධන R සම්පූර්ණ සමීකරණයම හැම පදයක්ම මම ගුණ කරනවා එක ධන R ගේ. එතකොට මේ බෙදීම පදය අයින් වෙනවා. මොකද බෙදීමක් තියාගෙන ගාන හදන්න ටිකක් අමාරුනේ නේද? හරි. R එක ධන R සමානයි 2 වතාවක් එක ධන R. මේ පදේ එක ධන R ගේ ගුණ කරන් පස්සේ මොකද වෙන්නේ? එක ධන R කැපිලා යනවා. ධන R. හරිනේ? R ධන R වර්ග සමානයි 2 ධන 2යි R ධන R. සුළු කරගමු. R වර්ග මෙයාට මේ R කෙනෙක් කපන්න පුළුවන් 2යි R කෙනෙක් ගෙනවා මේ පැත්තට. ඍණ 2යි R ඍණ 2 සමානයි බිංදුවක් වෙනවා. අම්මඩසිරේ. ටිකක් අමුතු වර්ග සමීකරණයක් තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක සාධක නෑ. ඍණ 2 හදන්න බෑනේ එකතු ඍණ 2ක් වෙන විදියට. ඒ කියන්නේ මේක සාධක නෑ. ඒ කියන්නේ මෙතන හරියාකාර පූර්ණ උත්තරයක් ලැබෙන්න බෑ. ඒ කියන්නේ R සමානයි 3 ඕම් කියන එකයි R සමානයි 2 ඕම් කියන උත්තර දෙක බොල් වෙනවා නේද? ඒ උත්තර දෙක අයින් කරලා දාන්න පුළුවන්. ඉතින් උත්තර 3 ගැන තමයි හිතන්න වෙන්නේ. හරි. අපි මේක විසඳන්න පුළුවන් ක්‍රමයක් ඔයාලට මතක ඇති. අපිට ඔලවල් කාලේදී හම්බෙනවා මෙන්න මේ වගේ සමීකරණයක්. වර්ග සමීකරණයක උත්තර හොයන්න අපිට පුළුවන්. අපි මෙතන වර්ග ප්‍රකාශනයේ විචාරක පදේ වෙන්නේ R නේ. R සමානයි ඍණ b ධන හෝ ඍණ වර්ගමූල ඇතුලේ b වර්ග ඍණ 4ac බෙදීම 2යි. මෙන්න මේක බයෝ ළමයෙක්ට නම් අමතක වෙලා තියෙන්න පුළුවන්. හරිද? හැබැයි මැත්ස් ළමයෙක්ට නම් මේක දැක ගමන් දාන්න මතක් වෙන්නේ මෙන්න මේ ප්‍රකාශනය නිසා මම මුලින් මේ විදිහට හදලා පෙන්නන්නම්. හරිද? හරි. මොකද වෙන්නේ? ඍණ b කියන්නේ මේක 2 ධන හෝ ඍණ වර්ගමූල ඇතුලේ b වර්ග b වර්ග කියලා කියන්නේ 4 ඍණ 4 වතාවක් ac ඍණ 2යිනේ. ඔව් ac ගුණිතය ඍණ 2 බෙදීම 2 වතාවක් a කීයද? 1යි. ඒක සුළු කරන් පස්සේ මොකද වෙන්නේ? 2 ධන හෝ ඍණ වර්ගමූල ඇතුලේ 4 ධන 8 12යි බෙදීම 2යි. මේක තව සුළු කරන්න පුළුවන් 2 ධන හෝ ඍණ 2යි මූල 3යි කියලානේ. ඇයි වර්ගමූල 12 ලියන්න පුළුවන් 4 වරක් 3 කියලා. 4 වර්ගමූලය එළියට ගත්ත 2යි කියලා. බෙදීම 2. මම මෙතන ලියනවා. උත්තරේ එනවා 2 ධන හෝ ඍණ අනේ දෙකේ ලක්ෂම බෙදන්න පුළුවන්. දෙකේ ලක්ෂම කැපෙනවා. මේක පරිදි දෙකේ ලක්ෂම කැපෙනවා. මේකත් දෙකේ ලක්ෂම කැපුණාන් පස්සේ 1 ධන හෝ ඍණ මූල 3ක් එන්නේ. ඒක තමයි උත්තරේ. ඒතර අපි දන්නවා මූල 3ගේ ආසන්න වශයෙන් 1.72 3යි නේ. ඒක කටපාඩමේ තියෙනවනේ. ඒතර උත්තරයක් එනවා. එක උත්තරයක් 2.72 3යි. අනිත් උත්තරේ එනවා 0.72 3යි. ඒ කියන්නේ මෙතන උත්තරයක් තියෙනවා. මේක ධන හෝ ඍණ මේක ඍණයි. මේ උත්තරේ ඍණ නේද එන්නේ? ඔව් මේ උත්තරේ ඍණ මේ උත්තරේ ධන. අපි දන්නවා ඍණ උත්තරේ අයින් කරලා දාන්න පුළුවන්. ඍණ උත්තරේ අයින් කරලා දාන්න පුළුවන්. මොකද සමග ප්‍රතිරෝධය කවදාවත් ඍණ වෙන්න බෑ. ඒ නිසා උත්තරේ 2.72 3යි. ඒ කියන්නේ උත්තරේ වෙන්න ඕන අංක 5 නේ. 2යි 3යි අතර නේද මෙයාගේ තියෙන්නේ. ඕම් 2යි ඕම් 3යි අතර ගයක් තියෙන. ඒ නිසා 2යි ඕම්ට වඩා සමග ප්‍රතිරෝධය වැඩි. 3යි ඕම්ට වඩා සමග ප්‍රතිරෝධය අඩු. උත්තරේ අංක 5 තමයි එන්නේ. හරි. ඊළඟ ගාන සමග ප්‍රතිරෝධය හොයන්න තියෙන්නේ AB අතර සමග ප්‍රතිරෝධය අහලා තියෙන්නේ. හරිද? එතකොට මෙන්න මේ ගාන මම මීට කලින් කියලා දීපු කිසිම ක්‍රමයක් යටතේ හදන්න පුළුවන්ද කියලා ඔයා හිතන්න. ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධයක් වань පේනවද? නෑ. මේක ඇතුලේ ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධයක් නැහැ. කොතනවත් මේ ප්‍රතිරෝධය ශ්‍රේණිගත සමාන්තරගත නැහැ. මේ ප්‍රතිරෝධය ශ්‍රේණිගත සමාන්තරගත නැහැ. කිසිම ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධයක් මේ ගාන ඇතුලේ නැහැ. ඊළඟට අපිට පුළුවන් ධාරාව ගමන් නොකරන පොඩු යන්න පුළුවන්. එහෙම දෙයක් මේක ඇතුලේ පේන්නේ නැහැ. ඒ වගේම තමයි විභව සමාන ලක්ෂ හොයන්න පුළුවන් ක්‍රම 4ක් විතර කතා කරා. ක්‍රම 3ක් විතර කතා කරා. එකක් තමයි
ශූන්‍ය ප්‍රතිරෝධක කම්බි. ශූන්‍ය ප්‍රතිරෝධක කම්බි මේ ගාන ඇතුලේ නැහැ. හරිද? ඒ වගේම තමයි AB යාකරන රේඛාවෙන් දෙපසට ප්‍රතිරෝධක පද්ධතිය සමමිතික නම් සමමිතිකද? නෑ සමමිතික නෑ. AB යාකරන රේඛාවෙන් ලම්බක රේඛාවෙන් දෙපැත්තට පද්ධතිය සමමිතික නම් සමමිතිකද? ඒත් නෑ. හරිද? එහෙනම් මම කතා කරපු ඊට කලින් කතා කරපු කිසිම තියරියක් යටතේ මේ ගාන හදා ගන්න බෑ. හැබැයි මේ ගාන දැක්කන් පස්සේ ඔයාලට මොකක් හරි දෙයක් මතක් වෙනවා ඇති ධාරා විද්‍යා පාඩම යම් තාක් දුරට හරි ඉගෙනගෙන තියෙනවා නම්. හරිද? මේ තියෙන්නේ මොකක්ද? ප්‍රතිරෝධ පහක් තියෙනවා. ප්‍රතිරෝධ පහක් මෙන්න මේ වගේ හැඩයකට සකස් වුණාන් පස්සේ අපිට මතක් වෙනවා මොකක්ද? වින්ස්ටන් ජාලය කියලා දෙයක්. වින්ස්ටන් ජාලය. මොකක්ද මේ වින්ස්ටන් ජාලය කියලා කියන්නේ? වින්ස්ටන් ජාලය කියලා කියන්නේ මෙන්න මේ වගේ සම්බන්ධතාවයක් තෘප්ත කරන ප්‍රතිරෝධ පද්ධතියක්. ඒ ප්‍රතිරෝධ පද්ධතියේ ප්‍රතිරෝධ පහක් තියෙනවා. P, Q, R, S, T. මෙන්න මේ විදිහට ප්‍රතිරෝධ පහකින් යුක්ත ප්‍රතිරෝධ පද්ධතියක් වින්ස්ටන් ජාලය කියන දේ තෘප්ත කරන්න නම් P බෙදීම Q අනුපාතය සමාන වෙන්න ඕන R බෙදීම S අනුපාතය. මොකක්ද ඒ කිව්වේ? මෙන්න මේ අතර තියෙන ප්‍රතිරෝධ දෙකේ අනුපාතය. මේ අතර තියෙන ප්‍රතිරෝධ දෙකේ අනුපාතයට සමාන වෙනව නම් අන්න ඒක වින්ස්ටන් ජාලයක්. හරිද? මේක මෙන්න මේ විදිහට හරස්කෘත දාලා මාරු කරලා ලියන්නත් පුළුවන්. P බෙදීම R සමානයි Q බෙදීම S කියලා. මේකත් හරි. ඒ කියන්නේ මෙන්න මේ අතර තියෙන ප්‍රතිරෝධ අනුපාතය මෙතනත් මේ අතර තියෙන ප්‍රතිරෝධ අනුපාතය දෙන්න එකිනෙකට සමාන වෙනවා නම් ඒ කියන්නේ P බෙදීම සමාන වෙන P බෙදීම R අනුපාතය Q බෙදීම S අනුපාතයට සමාන වෙනවා නම් අන්න ඒක වින්ස්ටන් ජාලයක් වෙනවා. ඒතර වින්ස්ටන් ජාලයක් වෙනකොට මොකද වෙන්නේ? වින්ස්ටන් ජාලයක් වෙනකොට මෙන්න මේ මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගලන්නේ නැති වෙනවා. මොකද වෙන්නේ? මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගලන්නේ නැති වෙනවා. එතකොටම අපිට නිගමනය කරන්න පුළුවන් මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගලන්නේ නැහැ කියලා කියන්නේ. V සමානයි IR ට අනුව. මොකද වෙන්නේ? මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාව බිඳුවයි. බිඳුව වතාවක් R බිඳුවයි. මොකද වෙන්නේ? විභව අන්තරය බිඳුවක් වෙලා. ඒ කියන්නේ මෙන්න මේ ලක්ෂයයි මේ ලක්ෂයේ විභව සමාන වෙලා. මේ ලක්ෂයේ විභව සමාන වෙන එක ඉබේම වෙන දෙයක් නේ. එහෙම වෙන්නේ මොකද? ධාරාව බිඳුවක් වෙන නිසා. හරි. ඒක වැදගත් නෑ. ධාරාව බිඳුවක් වෙනව නම් අපි දන්නවා ධාරාව බිඳුවක් වෙන ප්‍රතිරෝධ සමකයට බලපාන්නේ නැහැ. ඒ නිසා අපිට පුළුවන් මධ්‍ය ප්‍රතිරෝධය අයින් කරලා දාන්න. ඔන්න ඔය දේ තමයි වින්ස්ටන් ජාලයක සිද්ධ වෙන්නේ. වින්ස්ටන් ජාලය කියලා කියන්නේ ලොකු සිද්ධාන්තයක්. මේක යටතේ සෑහෙන දේවල් කතා කරන්න පුළුවන් අපිට. හරිද? මේකට ගැලනෝමීටරයක් දාලා වෝල්ට් මීටරයක් දාලා සෑහෙන දේවල් ඉස්සරහට කතා කරන්න පුළුවන්. හැබැයි මම ඉන්නේ තාම සමග ප්‍රතිරෝධය සෙවීම යන කොටස යටතේ සමග ප්‍රතිරෝධය සෙවීමට මට වැදගත් වෙන්නේ වින්ස්ටන් ජාලය මෙන්න මේ කියන සිද්ධාන්ත දෙක පමණයි. හරිද? මම ඔන්න ඒ දෙක කියලා දුන්නා. හරි. දැන් බලමු ගානට එන්න බලන්න. හරිද? ගාන මොකක්ද කියන්නේ? ගාන AB අතර සමග ප්‍රතිරෝධය අහන්නේ. හරිද? එතකොට ගානෙත් තියෙන ප්‍රතිරෝධ පහයිනේ. මේකත් නිකන් වින්ස්ටන් ජාලයක නිකන් සැකස්මකට වගේ නේද තියෙන්නේ. හරි. අපි බලමු මේක වින්ස්ටන් ජාලයක් වෙනවද කියලා. 8 බෙදීම 2 සමානයි 12 බෙදීම 3. මේක සමාන වෙයිද? සමාන වෙයිද? 8 බෙදීම 2 12 බෙදීම 3ට ආවු නේද? 8 බෙදීම 2 අපිට 4යි. 12 බෙදීම 3 අඩු සමානයි 4යි. එහෙනම් මේ තියෙන්නේ මොකක්ද? වින්ස්ටන් ජාලයක්. වින්ස්ටන් ජාලයක්. වින්ස්ටන් ජාලයක් නම් මොකද වෙන්නේ? මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගලන්නේ නැහැ. ඒ කියන්නේ මෙන්න මේ ලක්ෂයේ විභව සමානයි කියන එක. ඒ නිසා අපිට පුළුවන් මධ්‍ය ප්‍රතිරෝධය අයින් කරන්න. අනේ මේ මොකද්ද මේ? මේ තියෙන්නේ ශ්‍රේණිගත සමාන්තරගත සරල ගණනක් නේද? හරි. උඩ එක්කෙනා සුළු කරමු. උඩ එක්කෙනා සුළු කරාන් පස්සේ 8යි 12යි 20යි 2යි 3යි ඕම් 5යි. ඕම් 5යි. මෙන්න මෙතන සමකය අහන්නේ කොහොමද? අපිට පුළුවන් මම මේක හදන්න පුළුවන් ක්‍රම තුනක් විතර කතා කරානේ. ප්‍රතිරෝධ දෙකක් සමාන්තරව සම්බන්ධ වෙලා තියෙනවා නම් අපිට පුළුවන් ගුණිත වෙලීම එකතුවට යන්න. 20 5 20 ගුණ කිරීම දෙක වෙදීම 20 5 100 බෙදීම 25 උත්තරේ ඕම් 4යි. ඕම් 4යි. අපිට තව පුළුවන් මෙන්න මේ දෙන්න බෙදන්න පුළුවන් අඩුමගය. මේ දෙන්න බෙදන්න පුළුවන් අඩුමගය මොකක්ද? 20. මේකට කියන පොදු හරය කියන්නේ 20. මේ දෙන්න බෙදන්න පුළුවන් අඩුමගය 20 ලියලා බෙදීමෙන් උඩින් 20 ලියලා 20 හදන්න මෙන්න මේ 20 ප්‍රතිරෝධ කීයක් ඕනද? 20 ප්‍රතිරෝධ 1යි ඕනනේ. ශ්‍රේණිගත සම්බන්ධයත් එක්ක හිතන්නකො. 20 හදන්න පහේ ප්‍රතිරෝධ 4ක් ඕන. 20 බෙදීම 5. ඒත් උත්තරේ ඕම් 4යි. අර උත්තරේම එනවා. තව පුළුවන් අපිට ඕන නම් පුළුවන් සමීකරණ දාන්න.
එකයට R සමානයි. එකයට 5 ධන, එකයට 20. පොදු හරය 20ක් වෙනවා. 20 ධන 5 කැලි 4යි. 20 ධන 20 කැලි 1යි. මේ තියෙන එකයට R. ඒ නිසා පරස්පරය R සමානයි 20 විදිහම 5. ඒත් උත්තරේ ඕම් 4ක් වෙනවා. හරි. හදාගන්නකෝ. ඊළඟ ගාන AB අතර සමක ප්‍රතිරෝධය හොයන්න කියලා තියෙන්නේ. හරිද? AB අතර සමක ප්‍රතිරෝධය හොයන්න. කොහොමද මේක හොයන්නේ? මේක දැක්කම පස්සේ මොනවද හිතෙන්නේ? මට නම් මේක ඇතුළේ ශ්‍රේණිගත සමාන්තර සම්බන්ධයක් පේන්නේ නැහැ. පේන්නේ නැහැ කියන්නේ නැහැ ඇත්තටම. මේ ප්‍රතිරෝධය ශ්‍රේණිගත වෙන්නේ නැහැ, සමාන්තරගත වෙන්නේ නැහැ. මේ ප්‍රතිරෝධය ශ්‍රේණිගත වෙන්නේ නැහැ, සමාන්තරගත වෙන්නේ නැහැ. මොකද ඒ ලක්ෂ්‍ය මෙතන තියෙන අපිට ඒ නැති කරගන්න බෑනේ. සමක ප්‍රතිරෝධය හොයන්න කියන ලක්ෂ්‍ය නැති කරගන්න බෑ. ඒතර මේ දෙන ශ්‍රේණිගතයි කියලා තන බෑ. එහෙම වුණොත් මේ ඒ ලක්ෂ්‍ය නැති වෙනවා. අන්තිමට අපිට හිතා ගන්න බෑ මේ කවුරු අතර සමක ප්‍රතිරෝධය හොයන්න කියලා තියෙන්නේ කියලා නේ. ඊළඟට සමක ප්‍රතිරෝධය හොයන්න කියන ලක්ෂ්‍ය දෙකේ ආකරන රේඛාව මේක කියලා ගත්තාන් පස්සේ ඒ දෙන්නගේ දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතියේ සාමිතියක් මට පේන්නත් නැහැ. හරිද? ඊට ලම්බක රේඛාවක් ගැන හිතන්නට ටිකක් අමාරුයි. හරිද? දැන් මට හිතෙනවා මම මෙන්න මේ B ලක්ෂ්‍ය එළියෙන් ඇඳ ගන්නවා. ඒක ඇතුලේ තියෙනකොට මට නිකන් කරදරයි වගේ. මම B ඇඳගත්ත මෙතනින්. හරිද? අපිට පුළුවන් වේද මේ A ලක්ෂ්‍යෙත් එළියට ගෙනියන්න. A ලක්ෂ්‍ය එළියට ගෙනියන්න පුළුවන් මේ A ගෙන් මෙතනින් අල්ලගෙන මම මේ පැත්තට අදිනවා. එතකොට මොකද වෙන්නේ? මේ 1 යෝම් මෙතෙන්ට වැටෙනවා, 2 යෝම් මෙතෙන්ට යනවා, A ලක්ෂ්‍ය මෙතෙන්ට වැටෙනවා. මෙන්න මේ වගේ වෙනව නේද? 2 යෝම් මෙන්න 1 යෝම් මෙන්න 1 යෝම් 2 යෝම් මෙන්න තියෙනවා A ලක්ෂ්‍යය. හරිද? හරි. මම මේක වකනවා. දැන් මෙන්න මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක් තමයි තියෙන්නේ. හරිද? මම ඔක නිකන් අමුතුයි වගේ නිසා මම මෙන්න මෙහෙම ඇඳ ගන්නවා. මම මෙතෙන්ට දානවා C කියලා, මෙතෙන්ට දානවා D කියලා. මෙන්න A ලක්ෂ්‍යය, මෙන්න B ලක්ෂ්‍යය, මෙන්න C ලක්ෂ්‍යය, මෙන්න D ලක්ෂ්‍යය. CD අතර තියෙන ප්‍රතිරෝධයක් ඕම් 3ක, CD අතර තියෙන ප්‍රතිරෝධයක් ඕම් 4ක, DB අතර ප්‍රතිරෝධයක් තියෙනවා ඕම් 8ක, AB අතර ප්‍රතිරෝධයක් තියෙනවා ඕම් 2ක, AC අතර ප්‍රතිරෝධයක් තියෙනවා ඕම් 1ක. මේක දැක්කම පස්සේ මොකද හිතෙන්නේ? ප්‍රතිරෝධ පහක් තියෙනව නේද? මේක නිකන් විස්ටර්න් ජාලයක් වගේ නේද? ප්‍රතිරෝධ පහක් තියෙනවා මතක් වෙනවනේ විස්ටර්න් ජාලය. බලමු විස්ටර්න් ජාලයක් වෙනවද කියලා. විස්ටර්න් ජාලයක් වෙනවා මොකද වෙන්න ඕන? මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ අතර අනුපාතය මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ අතර අනුපාතයට සමාන වෙන්න ඕන. 1 බෙදීම 2. මේ පැත්ත 4 බෙදීම 8. 1 බෙදීම 2 භාගයයි 0.5යි. 4 බෙදීම 8 භාගයයි 0.5. සමානයි නේද? ඒ කියන්නේ මේ තියෙන්නේ වින්ස්ටන් ජාලයක්. වින්ස්ටන් ජාලයක් නම් මොකද වෙන්නේ? මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගලන්නේ නැහැ. ධාරාවක් ගලන්නේ නැහැ කියලා කියන්නේ ඒ ප්‍රතිරෝධය පරිපතයෙන් ඉවත් කරන්න පුළුවන්. මොකද ධාරාව ගමන් නොකරන ප්‍රතිරෝධ සමකයට බලපාන්නේ නැහැ. ඒකෙන් කියවෙන්නේ C ලක්ෂ්‍යයේ D ලක්ෂ්‍යයේ විභව සමානයි කියලා. හරිද? විභව සමාන ලක්ෂ්‍ය දෙකක් හම්බුනන් පස්සේ කොහොමද තියෙන්නේ? ප්‍රතිරෝධය හොදකලා ප්‍රතිරෝධයක් නම් තියෙන්නේ. ඒ ප්‍රතිරෝධය අයින් කරන්නත් පුළුවන්. හරිද? දැන් මොකද කරන්නේ? මේ පැත්තට ශ්‍රේණිගතයි, මේ පැත්තට ශ්‍රේණිගතයි, මේ දෙන්න සමාන්තරගත වෙනවා. 1යි 4යි සමකය 5යි, 2යි 8යි සමකය 10යි. ඒතර උඩ එනවා 5ක්, යට එනවා 10ක්. 10 වතාවක් 5 බෙදීම 10 ධන 5. හරි? 50 බෙදීම 15. ඔක සුළු කරන්න පුළුවන් අපිට 5න් කපමු නේද? 5න් කපුවාන් පස්සේ 10 බෙදීම 3ක් කියලා ඉන්නේ. සුළු කරාන් පස්සේ 3.3 ඕම් කියලා අගයක් එනවා. 3.33 ඕම් කියලා අගයක් එනවා. දැන් අපි කතා කරන්න හදන්නේ 2013 නිව් සිලබස් පේපරේ ධාරා විජිතෙන් ආව ප්‍රශ්නයක්. මම ප්‍රශ්න රූපසරණ දාලා තියෙන බෝඩ් එකට මේක කියන මෙන්න මෙහෙම දෙයක්. AB අතර කිසියම් විභවාන්තරයක් යෙදුව විට R1 හරහා 3 ඇම්පියර් ධාරාවක්ද? R1 කියන්නේ මෙන්න මේකට මේ තියෙන R2, මේ තියෙන R3, මේ තියෙන R4. හරිද? R1 හරහා 3 ඇම්පියර් ධාරාවක් යනවලු. මෙන්න මේක හරහා යනවලු ඇම්පියර් 3ක ධාරාවක්. 3 ඇම්පියර් ධාරාවක්ද? R2 හරහා යනවලු 2 ඇම්පියර් ධාරාවක්ද? ගලා යයි. AB අතර සමක ප්‍රතිරෝධය මොකක්ද කියලා අහනවා. හරිද? ඇයි මේ ධාරාවක් දීලා තියෙන්නේ? ධාරාවක් දීලා ඉතින් මොකක් හරි ප්‍රශ්නයක් ඉද වෙන්නේ නේද? නැත්නම් ධාරාවක් දෙන්න ඕනේ නැහැ සමක ප්‍රතිරෝධය හොයන්න. හැබැයි මේ ගාන කියලා තියෙනවා R1 හරහා 3 ඇම්පියර් ධාරාවක් යනවලු, R2 හරහා 2 ඇම්පියර් ධාරාවක් යනවලු. හරි. ඒතර ඔයාලට මේක දැක්කම පස්සේ මතක් වෙන්නේ මොකක්ද? වීස්ටර්න් ජාලය නේද? වීස්ටර්න් ජාලය නේද මතක් වෙන්නේ? මම ඒක වීස්ටර්න් ජාලයක් විදිහට මඳින්නම්කෝ.
එහෙම තියෙනකොට නිකන් හුරු නෑ වගේනේ. හරි. මෙන්න මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක් තමයි තියෙන්නේ. A B. හරි. R1 1 ohm, R2 2 ohm, R3 2 ohm, මේකත් 1 ohm, R4 1 ohm. මෙතන මැද ප්‍රතිරෝධය තියෙනවා ohm එකක් කියලා. හරි. මේ තියෙන වීස්ටන් ජාලයක්ද? ඔයාලා මේක වීස්ටන් ජාලයක් කියලා හිතනවා වැරදි. මේ වීස්ටන් ජාලයක් නෙමෙයි තියෙන්නේ. අයි මේක වීස්ටන් ජාලයක් වෙන්නේ නැත්තේ? වීස්ටන් ජාලයක් වෙන නම් මේ අතර තියෙන ප්‍රතිරෝධ වල අනුපාතය මේ අතර තියෙන ප්‍රතිරෝධ වල අනුපාතයට සමාන වෙන්න ඕන. එක බෙදීම දෙක. එක බෙදීම දෙක. මේ පැත්තේ තියෙන්නේ. මේ පැත්තේ තියෙන්නේ දෙක බෙදීම එක. එක බෙදීම දෙක 0.5යි. දෙක බෙදීම එක 2යි. මේ දෙන්න සමානයිද? සමාන නැහැ. මේ පැත්තට බැලුවොත් එක බෙදීම 2යි, දෙක බෙදීම 1යි. සමාන නැහැ. ඒ කියන්නේ මේ තියෙන්නේ වීන්ස්ටන් ජාලයක් නෙවෙයි. හැබැයි මේක පොඩ්ඩක් වීන්ස්ටන් ජාලයක් නොවුනට වීන්ස්ටන් ජාලයට නිකන් ළඟින් යනවා වගේ දෙයක් නැද්ද මේකේ? ඇයි එහෙම කියනවා? වීන්ස්ටන් ජාලයක තිබුණේ මේ පැත්තේ අනුපාතයට මේ පැත්තේ අනුපාතය සමාන වෙන්න ඕන කියලා. හැබැයි මේකේ වෙලා තියෙන්නේ මේ පැත්තේ අනුපාතය මේ පැත්තේ අනුපාතයේ පරස්පරයට. මේකේ පරස්පරය ගත්තා නම් ඉන්නේ එක බෙදීම දෙක නේද? ඔව් මේ පැත්තේ අනුපාතය මේ පැත්තේ අනුපාතයේ පරස්පරයට සමාන වෙනවා. හරිද? හැබැයි මේක වීන්ස්ටන් ජාලයක් නෙවෙයි. මෙන්න මේ වගේ ප්‍රතිරෝධ පද්ධතියක මෙන්න මේ වගේ දෙයක් වෙනවා. හරිද? අපි ඊට ඉස්සෙල්ලා මතක් කරමුකෝ වීන්ස්ටන් ජාලයක් නම් තිබුණේ මම අදලා තියෙන වීන්ස්ටන් ජාලය මෙතන A දැම්මා, මෙතන B දැම්මා, මෙතන 1යි, මෙතන 2යි, මෙතනත් 1යි, මෙතනත් 2යි. මෙතන 1යි ඕ. හරිද? ඔන්න ඔහොම වුණා නම් මේක වීන්ස්ටන් ජාලයක් නේද? මේ පැත්තට තියෙන අනුපාතෙත් භාගයයි, මේ පැත්තට තියෙන අනුපාතෙත් භාගයයි. මෙන්න මේ වගේ වෙලාවකදී අපි කිව්වා මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගලන්නේ නැහැ කියලා. මධ්‍ය ප්‍රතිරෝධය ගලන්නේ නැහැ නිසා මධ්‍ය ප්‍රතිරෝධය අපිට පරිපථයෙන් අයින් කරන්න පුළුවන්. හරිද? හැබැයි මෙතෙන්දී එහෙම කියන්න බෑ. මෙතෙන්දී අනිවාර්යයෙන් මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගලන්න ඕන. මෙතෙන්දී මෙන්න මේක හරහා ගියා නම් අපි හිතමු ඕම් නේ ඇම්පියර් දෙක ධාරාවක් ගියා කියලා. මේක හරහා ඇම්පියර් දෙක ධාරාවක් ගියා. මේක හරහා ඇම්පියර් 0.5ක ධාරාවක් ගියා කියලා හිතමු. හරි? හරි. මේක හරහා ඇම්පියර් දෙක ධාරාවක් ගියා නම් අනිවාර්යයෙන්ම මෙතන ප්‍රතිරෝධය හරහා යන්නත් ඕන ඇම්පියර් දෙක ධාරාවක්. මොකද මේ තියෙන්නේ ශ්‍රේණිගත සම්බන්ධයක්. මේක හරහා ඇම්පියර් 0.5ක ධාරාවක් ගියා නම් මේ 2 යොම හරහා යන්නත් ඕන ඇම්පියර් 0.5ක ධාරාවක්. sorry. හැබැයි මෙන්න මේ කියපු දේ මෙතන වෙනවද? ඒ කියන්නේ මෙතනින් 3 ඇම්පියර් ධාරාවක් ගියාට කවදාවත් මේක හරහා 3 ඇම්පියර් ධාරාව යන්න බෑ. එහෙම යන්න නම් මෙතන හරහා ධාරාවක් නොයන්න ඕන. මේ ප්‍රතිරෝධය නැති වෙන්න ඕන. හැබැයි මෙතන ප්‍රතිරෝධයක් තියෙනවනේ. ඒ නිසා මේක හරහා යන ධාරාව මේක හරහා යන්නේ නැහැ. හැබැයි මෙන්න මේ වගේ වෙලාවකදී මෙන්න මේ වගේ තියරියක් තියෙනවා. මේක හරහා යන්නේ මොන ධාරාවක්ද? ඒ ධාරාවම මෙන්න මේ පැත්තේ මෙන්න මේ ඒ ප්‍රතිරෝධය හරහා ගමන් කරනවා. මේක හරහා යන්නේ මොන ධාරාවක්ද? ඒ ධාරාවම මේ ප්‍රතිරෝධය හරහා ගමන් කරනවා. හරිද? ඒ කියන්නේ මේ ගාන හැටියට නම් මේක හරහා ගියේ 3 ඇම්පියර් ධාරාවක් නම් මේක හරහා යන්නත් ඕන 3 ඇම්පියර් ධාරාවක්. මේක හරහා ගියේ 2 ඇම්පියර් ධාරාවක් නම් මේක හරහා යන්නත් ඕන 2 ඇම්පියර් ධාරාවක්. එතකොට තමන්ට තේරෙනවා මෙන්න මේක හරහා ධාරාවක් ගිහිලා නේද? ඇයි 3 ඇම්පියර් ධාරාවක් මෙතෙන්ට ආවා. මෙතනින් ගිහිල්ලා තියෙන 2 ඇම්පියර්. එහෙනම් ඉතුරු 1 ඇම්පියර් මෙතන යන්න ඕනේ. මෙන්න 1 ඇම්පියර් මෙතනින් මෙතෙන්ට එනවා 2 ඇම්පියර් මෙතනින් මෙතෙන්ට එනවා 3 ඇම්පියර් ධාරාවක් යනවා. ඒ කියන්නේ මෙන්න මේ විදිහට අපි ධාරාව ගමන් කරා නම් කිසිම බලපෑමක් නැතුව මේක හරහා 1 ඇම්පියරට යන්න පුළුවන්. 1 ඇම්පියර් ධාරාවක් කිසිම බලපෑමක් නැතුව මේක හරහා යන්න පුළුවන්. හරිද? එහෙනම් හොඳට මතක තියාගන්න වීන්ස්ටන් ජාලයේ පරස්පරය මම එහෙම කිව්වට වැරදක් නැහැ කියලා මම හිතනවා. පරස්පරය කියන මම අදහස් කරේ අර අනුපාතය මේ අනුපාතයේ පරස්පරයට තමයි සමාන වෙන්නේ. ඒ නිසා හරිද? අන්න ඒ දේ ඔප්පු වෙනවා නම් ඒ දේ තෘප්ත වෙනවා නම් ධාරාව ගමන් කරනවා මෙන්න මේ විදිහට. ඒක හොඳට මතක තියාගන්න. 2013 පස්සේ අහලා නැහැ. ආයි පාරක් මේ වගේ දෙයක් අහන්න පුළුවන්. හරිද? හරි. ඊළඟට දැන් කොහොමද මේක සමග ප්‍රතිරෝධය හොයන්නේ? මම කිව්වා සමග ප්‍රතිරෝධය හොයනකොට කිසියම් විද්‍යුත් පද්ධතියක විද්‍යුත් ලක්ෂණ වෙනසක් සිද්ධ වෙන්න බෑ. ඒ කියන්නේ මේක වෙනුවට තනි ප්‍රතිරෝධයක් යොදනවා නම් අන්නේ තනි ප්‍රතිරෝධයට ලැබෙන්න ඕන මේක හරහා තියෙන විභවාන්තරයම තමයි. අපි හිතුව මේක හරහා තියෙන්නේ V විභවාන්තරයක් කියලා. එහෙනම් මෙතෙන්ටත් එන්න ඕන V විභවාන්තරයක්ම තමයි.
මේක හරහා තියෙන ගමන් කරන්නේ කොච්චර ධාරාවක්ද මේකට ඇතුළු වෙන්න ඕන? මේකට ඇතුළු වෙන්න ඕන ඇම්පියර් 5ක ධාරාවක් නේ. එහෙනම් මේකට ඇතුළු වෙන්නේ ඇම්පියර් 5ක ධාරාවක් නම් මේක හරහා ගමන් කරන්නත් ඕන ඇම්පියර් 5ක ධාරාවක්ම තමයි. එතකොට මෙන්න මේ ප්‍රතිරෝධ පද්ධතිය වෙනුවට යොදන්න පුළුවන් තනි ප්‍රතිරෝධය තමයි සමග ප්‍රතිරෝධය වෙන්නේ. හරිද? එතකොට මෙන්න මේ විභවාන්තරය අපිට ලියන්න පුළුවන් මෙන්න මේ කැමැති පාරකින්. හරිද? ඒ කියන්නේ මෙන්න මේ පාරෙන් අපිට විභවාන්තරය ලියන්නත් පුළුවන්. අයි ප්‍රශ්නයක් නැහැ. මෙතන විභවාන්තරය එකතුව තමයි මේ v කියලා කියන්නේ. එහෙම නැත්නම් මෙතන විභවාන්තරය එකතුව තමයි v කියලා කියන්නේ. එහෙම නැත්නම් මෙතන විභවාන්තරයෙන් එකතුව තමයි v කියලා කියන්නේ. ඒ කියන්නේ අපිට කැමැති පාරකින් v කියන විභවාන්තරය ලියන්න පුළුවන්. හරිද? මම එහෙම ලියුවා කියලා හිතන්න. මට v ලියන්න පුළුවන්. v සමානයි එක් වරක් 3යි වෝල්ට් ධන දෙවරක් 2 4යි වෝල්ට්. හරිද? මම මෙන්න මේ පාරෙන් ලිව්වේ. මට ඕන නම් පුළුවන් මේ පාරෙන් ලියන්න. මේ පාරෙන් ලියලා බලන්න. v සමානයි මෙතන තිබුණේ 2යි ඕනේ. දෙවරක් 2 4යි වෝල්ට් ධන එක් වරක් 3යි වෝල්ට්. ඒත් එන්නේ මේකෙත් එන්නේ 7යි වෝල්ට් මේකෙත් එන්නේ 7යි වෝල්ට්. තව පාරක් තියෙනවා අපිට මේ පාරෙන් ලියාගෙන යන්න පුළුවන් නේ. මොකද වෙන්නේ 3 වරක් 1 3යි වෝල්ට් ධන එක් වරක් 1 1යි වෝල්ට් ධන එක් වරක් 3යි වෝල්ට්. ඒත් එන්නේ වෝල්ට් 7යි. ඒ කියන්නේ ඕනම පාරකින් විභවාන්තරය ලියන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ පද්ධතියේ විභවාන්තරය සමාන වෙන්න ඕන මේ පද්ධතියේ විභවාන්තරය. නම් මෙතන විභවාන්තරය කීයද? වෝල්ට් 7ක් වෙන්න ඕන. දැන් නම් සමග ප්‍රතිරෝධය ලේසියෙන් හොයන්න පුළුවන්. ප්‍රතිරෝධයක් තියෙනවා. ඒ ප්‍රතිරෝධය හරහා 7 වෝල්ට් විභවාන්තරයක් තියෙනවා. ඒ ප්‍රතිරෝධය හරහා 5 ඇම්පියර් ධාරාවක් යනවා. එහෙනම් R හොයන්න තියෙන ඕම් නියමයට අනුව V සමානයි IR දැම්මා. වෝල්ටීයතාවය වෝල්ට් 5යි, විභවාන්තරය වෝල්ට් 5යි, ධාරාව ඇම්පියර් 5යි. R වලට එන උත්තරේ 7 බෙදීම 5යි ඕම් කියලා. බෙදීමක් විදිහටම ලියමු. මොකද මෙතන තියෙන්නේත් බෙදීමක් විදිහට තමයි උත්තර දීලා තියෙන්නේ. උත්තරය 7 බෙදීම 5යි ඕම්. ඊළඟ ගාන අපෙන් අහලා තියෙනවා AB අතර සමග ප්‍රතිරෝධය හොයන්න කියලා නේද? AB අතර සමග ප්‍රතිරෝධය හොයන්න කියලා අහලා තියෙනවා. බලමු. මොන වගේ ගණනක්ද මේ අහලා තියෙන්නේ? මේ අහලා තියෙන්නේ ත්‍රිමාන අවකාශයේ තියෙන ප්‍රතිරෝධ පද්ධතියක්. ඒතකොට ඔයාලා දන්නවා මේ ගාන හදන්නේ කොහොමද කියලානේ. ත්‍රිමාන අවකාශයේ තියෙන ප්‍රතිරෝධ පද්ධතිය ගැන අපි හැමතිස්සම ගාන මුලින්ම හිතන්නේ කොහොමද? AB සම්බන්ධිත තලයෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතිය සමමිතිකද කියන එක. මම හදාගෙන තියෙන ඝනකාභයක්. මෙන්න මේ කියන ඝනකාභය මෙන්න මේ විදිහට හිතුවොත් එහෙම A ලක්ෂය තියෙන මෙන්න මෙතන. A ලක්ෂය තියෙන මෙන්න මෙතන. B ලක්ෂය තියෙන මෙන්න මෙතන. A ලක්ෂය සහ B ලක්ෂය හරිද? A ලක්ෂය සහ B ලක්ෂය. හරි මෙහෙම හිතන්නකෝ. A ලක්ෂය තියෙන්නේ මෙන්න මෙතන. A ලක්ෂය තියෙන්නේ මෙතන. හරිද? B ලක්ෂය තියෙන්නේ මෙන්න මෙතන. හරිද? එතකොට AB සම්බන්ධිත තලය කියලා කියන්නේ මෙන්න මේ පැත්තට කැපෙන හරස් කැපුම. මෙන්න මේ පැත්තට කැපෙන හරස් කැපුව. මෙන්න මේ පැත්තට කැපෙන හරස් කැපුමෙන් මෙන්න මේ තලයෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතිය සමමිතිකද? ඔව් සමමිතිකයි. මොකද මේ ගාන දීලා තියෙන හැම ප්‍රතිරෝධයක්ම කැපිටල් R වෙන සර්ව සම ප්‍රතිරෝධ. ඒ කියන්නේ මෙතන තියෙන්නේ R මෙතන තියෙන්නේ R මෙතනත් R මෙතනත් R මෙතනත් R මෙතනත් R මෙතනත් R මෙතනත් R. එතකොට AB සම්බන්ධ මෙන්න මේ තලය සැලකුවොත් එහෙම ඒ තලයෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතිය මොකද වෙන්නේ? සමමිතික වෙනවා. එහෙම සමමිතික වෙනවා නම් අපි කිව්වා සමමිතික ලක්ෂවල විභව සමානයි කියලා. මේ ලක්ෂයේ විභවයයි මේ ලක්ෂයේ විභවය සමානයි. මෙන්න මෙතන ලක්ෂයේ විභවයයි මෙතන ලක්ෂයේ විභවයයි සමාන වෙනවා. මේ ලක්ෂයේ විභවය මේ ලක්ෂයේ විභවය සමානයි. මේ ලක්ෂයේ විභවය මේ ලක්ෂයේ විභවය සමානයි. එතකොට මෙන්න මේ ලක්ෂ දෙක අතර හුදකලා ප්‍රතිරෝධයක් තියෙනවද? තියෙනවා නම් ඉවත් වෙනවා. හැබැයි මෙතන තියෙද ප්‍රතිරෝධයක් නෑනේ. ධාරවල තමයි ප්‍රතිරෝධ තිබුණේ. හුදකලා ප්‍රතිරෝධයක් තියෙනවා නම් ඉවත් වෙනවා. එහෙම නැත්නම් ඒ ලක්ෂ දෙක වෙනුවට තනි ලක්ෂයක් දාන්න පුළුවන්. එතකොට මොකද වෙන්නේ? මේ ලක්ෂ දෙක එක තැනකට එකතු වෙනවා. එතකොට යටෙන් තිබිච්ච ලක්ෂ දෙකත් එක තැනකට එකතු වෙනවා. දැන් ප්‍රතිරෝධ පද්ධතිය තලයක, ඒ කියන්නේ ද්විමාන තලයකට ඇවිල්ලා තියෙනවා. හරිද? දැන් ප්‍රතිරෝධ පද්ධතිය ද්විමාන තලයකට ඇවිල්ලා තියෙනවා. එහෙනම් මෙන්න මේ විදිහේ ප්‍රතිරෝධක ජාලයක් තමයි දැන් තියෙන්න ඕන. හැබැයි මෙතන ප්‍රතිරෝධ දෙකක් සම්බන්ධ වෙනවා, මෙතන දෙකක් සම්බන්ධ වෙනවා, මෙතන දෙකක් සම්බන්ධ වෙනවා, මෙතන දෙකක් සම්බන්ධ වෙනවා, මෙතන දෙකක් සම්බන්ධ වෙනවා. හරිද? හරි. ඒ කියන්නේ ප්‍රතිරෝධ පද්ධතිය මෙන්න මේ වගේ. හරිද? ඔයාලා චෙක් කරලා බලන්න මේ අඳින එක හරිද කියලා. මෙතන තමයි A ලක්ෂය තිබුණේ. මේ තියෙන්නේ මේ A ලක්ෂය. මෙතන තමයි B ලක්ෂය තිබුණේ. මෙන්න B ලක්ෂය. හරිද?
ඒ වගේම තමයි මෙන්න මෙතනට මම මෙතන දාන්නම්කෝ C සහ මේක D කියලා. මේක C මේක D. එතකොට මේක C මේක D. මෙතෙන්ට ප්‍රතිරෝධ දෙකක්. මේ තියෙන ධාර දෙකක් සම්බන්ධ වෙනවා. ඒ නිසා R ල දෙන්නෙක් සමාන්තරගතව සම්බන්ධ වෙන්න ඕන. මෙන්න මේ විදිහට. මෙතන R ල දෙන්නෙක් සමාන්තරගතව සම්බන්ධ වෙන්න ඕන මේ විදිහට. මෙතන R ල දෙන්නෙක් සමාන්තරගතව සම්බන්ධ වෙන්න ඕන. මෙතනත් R ල දෙන්නෙක් සමාන්තරගතව සම්බන්ධ වෙන්න ඕන. හැබැයි මෙතන තියෙන එක ධාරයයි මෙතන තියෙන එක ධාරයයි. හැබැයි මැදට ධාර දෙකක් සෙට් වෙනවා. ඒ කියන්නේ මෙතන තව R ප්‍රතිරෝධයක් තියෙනවා. හරි. දැන් මම මෙන්න මේ රූපේ මට වඩන්නේ. දැන් තලීය රූපයක් තියෙන්නේ. ත්‍රිමාන රූපය අපි නැති කරගත්තා. ත්‍රිමාන රූපය අපි ලඝු කරගත්තා. සුළු කරගත්තා මොකකටද? ද්විමාන තලයේ රූප සටහනකට. ද්විමාන තලයේ ප්‍රතිරෝධ පද්ධතියකට. දැන් මේක තව පොඩ්ඩක් සුළු කරගමු. මම පොඩ්ඩක් වෙනස් විදියකට මේක අඳිනවා. හරි. A ලක්ෂ්‍ය මෙතන, C ලක්ෂ්‍ය මෙතන, D ලක්ෂ්‍ය මෙතන, B ලක්ෂ්‍ය මෙතන. හරිද? එතකොට AC අතර R ල දෙන්නෙක් සමාන්තරගතව සම්බන්ධ වෙලා තියෙනවා. සම කියලා වෙන්නේ R බෙදීම 2යි. හරි? ඊළඟට CD අතර R ල දෙන්නෙක් සමාන්තරගතව සම්බන්ධ වෙලා තියෙනවා. සම කියලා වෙන්නේ R බෙදීම 2යි. DB අතර R ල දෙන්නෙක් සමාන්තරගතව සම්බන්ධ වෙලා තියෙනවා. සමකය වෙන්නේ R බෙදීම 2යි. AD අතර සමාන්තරගතව සම්බන්ධ වෙලා තියෙනවා R ල දෙන්නෙක්. ඒ දෙන්නට ශ්‍රේණිගතව තව R කෙනෙක් සම්බන්ධ වෙනවා. R ධන R බෙදීම 2 කියලා කියන උත්තරේ 3යි R බෙදීම 2යි. AD අතර තියෙනවා 3යි R බෙදීම 2ක්. 3යි R බෙදීම 2ක්. 3යි R බෙදීම 2යි. හරිද? ඊළඟට CB අතර මෙන්න C මෙන්න B. මෙතන R කෙනෙක් ඉන්නවා. මෙන්න C මෙන්න B. R ට R බෙදීම 2ක් ශ්‍රේණිගතව සම්බන්ධ වෙනවා. උත්තරේ 3යි R බෙදීම 2යි. ඇයි මම මේ විදිහට යන්නේ? මේ විදිහට යන්නේ මේක විස්ටර්න් ජාලයක් වගේ කියලා පෙන්නනනේ. විස්ටර්න් ජාලයක් වෙනවද? බලමු විස්ටර්න් ජාලයක් වෙනවද කියලා. විස්ටර්න් ජාලයක් වෙන්නනවා. මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ අනුපාතය මේ පැත්තට තියෙන ප්‍රතිරෝධ අනුපාතයට සමාන වෙනවා. R බෙදීම 2 බෙදුව 3යි R බෙදීම 2. R බෙදීම 2 බෙදුවා 3යි R බෙදීම 2. මෙතන 3යි R බෙදීම 2 3යි R බෙදීම 2 බෙදුවා R බෙදීම 2. සුළු කරලා බලන්න. මෙතන එන්නේ එක බෙදීම 3ක් මෙතන එන්නේ 3ක්. මොකද වෙන්නේ? විස්ටර්න් ජාලයක් නෙවෙයි තියෙන්නේ නේද? විස්ටර්න් ජාලයක් නෙවෙයි තියෙන්නේ. හැබැයි විස්ටර්න් ජාලයක අප පරස්පර සම්බන්ධය තෘප්ත කරලා තියෙනවා. ඒ කිව්වේ මේ පැත්තේ ප්‍රතිරෝධ අතර අනුපාතය සමාන වෙන්නේ මේ පැත්තේ ප්‍රතිරෝධ අතර අනුපාතයේ පරස්පරයට. මේ වගේ වෙලාවක මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගන්නවද? ඔව් ගන්නවා. විස්ටර්න් ජාලයක් නම් විතරයි ධාරාවක් ගන්නන්නේ නැත්තේ. එහෙනම් මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගන්නවා. ඒ නිසා මධ්‍ය ප්‍රතිරෝධය අයින් කරන්න බෑ. හැබැයි අපි මෙතෙන්දී කතා කරා මෙන්න මේ වගේ දෙයක්. මොකද වෙන්නේ? මෙහෙම දෙයක් කරන්න පුළුවන්. මෙන්න මේ ප්‍රතිරෝධය හරහා යන්නේ I1 ධාරාවක් නම් අපි දන්නවා මේ පැත්තේ R බෙදීම 2 හරහා යන්න ඕන I1 ධාරාවක්ම තමයි. හරිද? මේ පැත්තේ 3යි R බෙදීම 2 හරහා යන්නේ I2 ධාරාවක් නම් මේ පැත්තේ 3යි R බෙදීම 2 හරහා යන්නත් ඕන I2 ධාරාවක්ම තමයි. එතකොට මේ මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් යනවා. ඒ ධාරාව මට ලියන්න පුළුවන් I1 ඍණ I2 කියලා. බලන්න I1 ඍණ I2 තුයි I2 තුයි එකතු වුණාන් පස්සේ I1 ධාරාවක් මෙතනින් යන්න ඕන. ඒ කියන්නේ මධ්‍ය ප්‍රතිරෝධය හරහා ධාරාවක් ගන්නවා. ඒ ධාරාව I1 ඍණ I2 වෙනවා. ඒකෙන් පරිමතයට කිසිම බලපෑමක් කොතෙන්දවත් උනේ නැහැ. මෙතන I1 ඍණ I2 වුණා කියලා. හරිද? ඒ කියන්නේ අපි ධාරාව මාක් කරපු විදිය. හරි. ඒක ඔප්පු වෙනවා මෙන්න මෙතෙන්දී. මේක I1 ඍණ I2 වුණාන් පස්සේ මේක I2 වුණාන් පස්සේ මේ දෙන එකතුව තමයි I1 වෙලා මේ පැත්තෙන් ගමන් කරන්නේ. හරි. මේ වගේ ගණනක් හදන විදිහ මම කලින් කතා කරා. එතකොට මෙන්න මේක වෙනුවට අපිට දාන්න පුළුවන් සමක ප්‍රතිරෝධය R තනි ප්‍රතිරෝධයක්. හරිද? මෙන්න මේ පද්ධතියේ විද්‍යුත් ලක්ෂණ මේකට ආව කියලා වෙනස් වෙන්න බෑ. ඒ කියන්නේ මේක හරහා තියෙන V විභවාන්තරයක් නම් මේක හරහා තියෙන්නත් ඕන V විභවාන්තරයක්ම තමයි. හරිද? මේක හරහා ගමන් කරනවා නම් පද්ධතිය ඇතුළට මේක හරහා යන්නේ I1 ධන I2 ධාරාවක් නම් සමකය හරහා යන්නත් ඕන I1 ධන I2 ධාරාවක්. මොකද සමක ප්‍රතිරෝධය කියලා කියන්නේ දීලා තියෙන පද්ධතියේ විද්‍යුත් ලක්ෂණ කිසිවක් වෙනස් වෙන්නේ නැතිව යොදන්න පුළුවන් තනි ප්‍රතිරෝධයට. හරිද? හරි.
එතකොට මෙතනට අපි මං කිව්වා විභවාන්තරය ඕනම පාරක් යටතේ ලියන්න පුළුවන්. මම ලේසියම පාරකින් ලියමු ප්‍රතිරෝධ දෙකකින් ලියමුකෝ. උඩ පාරෙන් ලියමු. VAC විභවය ධන VCD විභවය සමාන වෙනවා V ට. VAC විභවය V සමාන IR ඕම් නියමයනේ. R බෙදීම 2 R බෙදීම 2යි I1 ධන R බෙදීම 2 I1 ධන 3යි R බෙදීම 2යි I2 සමාන වෙනවා V ට. I2 සමාන වෙනවා V ට. හරිද? හරි. එතකොට මෙතන පොඩි ගැටලුවක් තියෙනවා. මෙතන අපි R නෝට් කියලා දාගමු. මොකද ඒකත් එක පැටලෙනව නැත්නම් R. අතන R කියලා දාගමු. හරිද? එතකොට මෙන්න මේ V ලියලා තියෙන්නේ අපි I1 I2 කියලා නොදන්න පද දෙකක් ඇසුරින්. හරිද? I1 I2 කියලා නොදන්න පද දෙකක් ඇසුරින්. දැන් මෙතෙන්ට අපි දැම්මොත් තියෙන V සමානයි I1 ධන I2 වතාවක් R නෝට් නේද? මෙතෙන්ට ඕම් නියමය දැන් මම පස්සේ එන්නේ. හරි? මෙතෙන්ට ඕම් නියමය දැන් පස්සේ එන්නේ. V සමානයි I1 ධන I2 වතාවක් R. අපි මොකද කරේ? මෙතන V මේක ඇසුරෙන් ලිව්වා. මේක ඇසුරෙන් V ලිව්වන් පස්සේ මෙන්න මේක තමයි අතෙන්ට ලියන්න වෙන්නේ. මොකද්ද ලියන්න වෙන්නේ? R බෙදීම 2යි I1 ධන 3යි R බෙදීම 2යි I2 සමාන වෙනවා I1 ධන I2 වතාවක් R නෝට්. දැන් R නෝට් නේද හොයන්න ඕන. R නෝට් හොයන්න ඕන අපි R ඇසුරෙන්. හැබැයි මෙතන I1 I2 කියලා පද දෙකක් තියෙනවා. මෙන්න මේ I1 I2 කොහොමද අයින් කරන්නේ? I1 I2 කොහොමද අයින් කරගන්න ඕනේ නේ? එහෙනම් I1 I2 අපි හොයාගන්න ඕන R ඇසුරෙන්. හරිද? එහෙම නැත්නම් අපිට පුළුවන් I2 හොයාගත්තනම් හෝ I1 හොයාගත්තනම් ඒ කියන්නේ I2 හොයාගත්තොත් I1 ඇසුරින් අපිට ඒත් පුළුවන් මේ I පදය අයින් කරලා දාන්න. හරිද? ඔන්න ඔතෙන්දී අපිට වැදගත් වෙනවා මම මේක මකනවා. අපිට ඔන්න ඔතෙන්දී වැදගත් වෙනවා මොකක්ද? Kirchhoff නියමනේ. Kirchhoff නියම. Kirchhoff නියම. Kirchhoffගේ දෙවෙනි නියමය. Kirchhoffගේ දෙවෙනි නියමය කොහොමද Kirchhoffගේ දෙවෙනි නියමය දාන්නේ? ඕනම සම්ප්‍රත කුඩුවක් ඔස්සේ විද්‍යුත් ගාමක බලයන්ගේ වීජයික්‍යය IR ගුණිතයන්ගේ වීජයික්‍යයට සමාන වේ. හරිද? විද්‍යුත් ගාමක බලයන්ගේ වීජයික්‍යය සමාන වෙනවා IR ගුණිතයන්ගේ වීජයික්‍යයට. කොහොමද ඒක ලියන්නේ? එතකොට විද්‍යුත් ගාමක බල තියද? විද්‍යුත් ගාමක බල ඉන්නේ කෝෂ වලින්. කෝෂ නැහැනේ. මේක දාමු අපි ACD පොඩුවට. හරි? මම දැම්මේ ACD පොඩුවට. එතකොට විද්‍යුත් ගාමක බලයන්ගේ වීජයික්‍යය බිඳුවක් වෙනවා. අපි බලමු IR ගුණිතයන්ගේ වීජයික්‍යය මොකද වෙන්නේ කියලා. I1 වතාවක් R බෙදීම 2 ධන I1 ඍණ I2 වතාවක් R බෙදීම 2 සුළු කරනකොට වරද්ද ගන්න නැතුව සුළු කරන්න. මේකේ ධාරාව තියෙන අනිත් පැත්තටනේ. දැන් මේ පැත්තට මම ලියාගෙන ඉන්නේ. හරිද? ACD පුඩුවට දාන්නේ. ACD පුඩුවට ලියාගෙන ඉනකොට මෙතන ධාරාව හම්බෙන්නේ අනිත් පැත්තට. ඒ නිසා මෙතෙන්ට දාන වෙන ඍණ ලකුණක්. හරි? ඍණ I2 වතාවක් 3යි R බෙදීම 2යි. ඍණ I2 වතාවක් 3යි R බෙදීම 2යි. දැන් මේක සුළු කරගන්න බලන්න. බිඳුව සමානයි R I1 බෙදීම 2 ධන R I1 බෙදීම 2 ඍණ R I2 බෙදීම 2 R I2 බෙදීම 2 ඍණ 3යි R I2 බෙදීම 2. බිඳුව සමානයි R1 දෙන්න එකතු කරාන් පස්සේ R1 බෙදීම 2 R1 බෙදීම 2 එකතු කරාන් පස්සේ R1 කෙනෙක් එනවා. මෙන්න මේක එකතු කරාන් පස්සේ මොකද වෙන්නේ? 4යි නෑ 2යි නේ. 4 දෙකෙන් බෙදෙනවා නේ. 2යි R I2 කෙනෙක් එනවා. R කැපිලා යනවා. එතකොට එනවා බිඳුව සමානයි I1 ඍණ 2යි I2 කියලා. 2යි I2 සමාන වෙනවා I1 ට. ආන්න වැඩි. I1 සමාන වෙලා 2යි I2 ට. ඒක නැත්තම් මම ලියන්න. R කෙනෙක් කැපිලා යනවනේ. R කෙනෙක් කැපිලා යනවා. මොකද වෙන්නේ? බිඳුව සමාන වෙනවා I1 වෙන 2යි R I2 ට. 2යි I2 ට. 2යි I2 සමාන වෙනවා I1 ට. හරිද? මම ඒක කරනවා. ඊළඟට I1 වෙනුවට ආදේශයක් දාන්න පුළුවන් 2යි I2 කියලා. R බෙදීම 2යි I2 වෙනුවට දානවා I1 වෙනුවට දානවා 2යි I2 දාන 3යි R බෙදීම 2යි I2 එහෙම තියෙන දෙන්න. මෙතන යනවා I1 දාන 2යි I2 I1 ට දැම්ම 2යි I2 කියලා තොරනවා 3යි I2 R නෝට් කියලා.
I2 මොකද වෙන්නේ දැන්? අන්න I2 කැපිලා යනවානේ. හැම පදයකම තියෙනවා I2. I2 කැපිලා ගියා. දෙකට දෙක ඉලක්කම් තිබුණා R ධන 3R R ධන 3R. හරිනේ? හරි සමානයි 3R මොකක්ද? එතන 3R බෙදීම දෙක. එතකොට නෝ 5යි R බෙදීම දෙක සමාන වෙනවා 3R නෝට් R නෝට් ආරියක් වෙනවා මොකද්ද? 5යි R බෙදීම 3 ඉලක්ක අනිත් පැත්තට ඊටන් පස්සේ 6යි කියන. ඕන ලේසි නෑ ගාන හදන්න. ගාන හදන්න ටිකක් අමාරුයි. ඒ වුණාට දැන් මේ වගේ ගානක් ආවොත් ඒ අනිවාර්යයෙන්ම ගොඩ දාගන්න පුළුවන්. දැන් අපි කතා කරන්න හදන්නේ සමග ප්‍රතිරෝධය හොයන ගණන් වලදී ලැබෙන්න පුළුවන් තවත් එක් ගණන් ආකාරයක් ගැන. ගණන් ආකාරයක් කියලා කියන්නේ ගානක් ලියා ගන්න පුළුවන් තවත් එක විදියක් ගැන කතා කරන්න හදන්නේ. හරිද? මේකට කියනවා ඩෙල්ටා y පරිවර්තනය කියලා. හරිද? ඩෙල්ටා y පරිවර්තනය. ඒ කියන්නේ ඩෙල්ටා. ඒ කියන්නේ ත්‍රිකෝණාකාරයට තියෙන පුළුවන්. අපිට පුළුවන් y අකුරක හැඩයකට ගේන්න. හරිද? y අකුරක හැඩයකට ගේන්න. මෙහෙම හෝ මෙහෙම. මේක අනිත් පැත්තට ගියොත් ප්‍රශ්නයක් නෑ. මෙන්න මේ හැඩ දෙකෙන් එකකට ගේන්න පුළුවන් විදියක් ගැන කතා කරන්න තමයි මේ හදන්නේ. හරිද? ඩෙල්ටා y පරිවර්තනය කියලා හඳුන්වන්නේ මේක වෙන්නේ කොහොමද? ඒ කියන්නේ මෙන්න මේ ත්‍රිකෝණය අයින් කරලා අපිට පුළුවන් ඒ වෙනුවට y අකුරක් හදාගන්න. ඒ කියන්නේ මෙන්න මේ විදියට. මෙන්න මේ ත්‍රිකෝණය අයින් කරලා අපිට පුළුවන් ඒ වෙනුවට y අකුරක් හදාගන්න. හරිද? එතකොට මෙන්න මේ ප්‍රතිරෝධවල අගයන් කොහොමද සැකසෙන්නේ? ඒ සැකසෙන්න ඕන මෙන්න මේ තියෙන ප්‍රතිරෝධ තුන ඇසුරින් ඉන්නේ නේද? එතකොට මෙන්න මෙතන ප්‍රතිරෝධය මම දාන්නම් RA කියලා. මෙතන ප්‍රතිරෝධය මම දානවා RB කියලා. මෙතන ප්‍රතිරෝධය මම දානවා RC කියලා. මෙන්න මේ RA ප්‍රතිරෝධය අපිට ලියන්න පුළුවන්. මෙන්න මේ RA ප්‍රතිරෝධය මෙන්න මේ කෙලවර ගැන හිතන්න. මෙන්න මේ ශීර්ෂය ගැන හිතන්න. මෙන්න මේ ශීර්ෂය හැදිලා තියෙන්නේ මෙන්න මේ ප්‍රතිරෝධ දෙකෙන් නේද? RB ප්‍රතිරෝධය මෙන්න මේ ශීර්ෂය හැදිලා තියෙන්නේ මේ ප්‍රතිරෝධ දෙකෙන්. RC ප්‍රතිරෝධය මෙන්න මේ ශීර්ෂය හැදිලා තියෙන්නේ මෙන්න මේ ප්‍රතිරෝධ දෙකෙන්. ඒ කියන්නේ මේ මැද කෙලවර ගැන නෙවෙයි හිතන්න ඕන අනෙක් කෙලවර ගැන. හරිද? RA ප්‍රතිරෝධයේ මෙන්න මේ කෙලවර ගැන හිතුවොත් එහෙම මෙන්න මේ කෙලවරට සම්බන්ධ වෙලා තියෙන ප්‍රතිරෝධ දෙකක්. R1 සහ R2. අන්නේ ප්‍රතිරෝධ දෙකේ ගුණිතය R1 ගුණ කිරීම R2 බෙදන්න ඕන මෙන්න මේ ත්‍රිකෝණාකාර පොඩුවේ ප්‍රතිරෝධ වල එකතු වෙන්නේ R1 ධන R2 ධන R3. හරි ලේසිනේ. එහෙනම් RB ඉතින් කියන්න බලන්න RB කොහොමද? RB පුළුවන් RB ගේ මෙන්න මේ කෙලවර. හරිද? කේන්ද්‍රය ගැන නෙමෙයි හිතන්නේ අනෙක් කෙලවර. අනෙක් කෙලවර හැදිලා තියෙන්නේ අනෙක් කෙලවර සම්බන්ධ වෙලා තියෙන්නේ R1 තුයි R3 තුයි. එහෙනම් R1 ගුණ කිරීම R3 බෙදෙන්න ඕන R1 ධන R2 ධන R3 ගෙන් නේද? එහෙනම් RC ලියවනම් එහෙම RC කොහොමද ලියන්නේ? RC ගෙන් මෙන්න මේ කෙලවර සම්බන්ධ වෙලා තියෙනවා. මේ කෙලවරට සම්බන්ධ වෙලා තියෙනවා R2 තුයි R3 තුයි. R2 ගුණ කිරීම R3 බෙදෙන්න ඕන මෙන්න මේ ත්‍රිකෝණාකාර පොඩුවේ හැදිච්ච ප්‍රතිරෝධ තුන එකතු වෙන්නේ R1 ධන R2 ධන R3. මේ දෙන්නේ ඩෙල්ටා y පරිවර්තනය. හැබැයි මෙන්න මේ ප්‍රශ්න නම් ඔයා හිතන ඔයා දන්න සාමාන්‍ය ක්‍රම කිසිම ක්‍රමයකින් මේක අනාගන්න බෑ. හරිද? ඒක අපි දන්නවා කිසියම් ප්‍රතිරෝධ දෙකක් ශ්‍රේණිගත සමාන්තර සම්බන්ධතාවය ඔප්පු කරන්නේ නැහැ, තෘප්ත කරන්නේ නැහැ. ඊළඟට විභව සමාන ලක්ෂණ කතා කරොත් එහෙම AB සම්බන්ධ රේඛාවෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතිය සමමිතික නැහැ. මෙතන 3යි මෙතන 3යි. ඒක හරි. හැබැයි මෙතන 1යි මෙතන 2යි. ඒ කියන්නේ AB සම්බන්ධ රේඛාවෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතිය සමමිතික නැහැ. AB සම්බන්ධ රේඛාවට ලම්බක රේඛාවෙන් දෙපැත්තට ප්‍රතිරෝධ පද්ධතිය සමමිතික නැහැ. ඒ වගේම තමයි අපිට මතක් වෙන අවසාන එක්කෙනා වින්ස්ටන් හේතුව නම් වින්ස්ටන් හේතුව මෙතන තියෙන්නේ නැහැ. වින්ස්ටන් හේතුවක් මෙතන නැහැ නේද? මේ ප්‍රතිරෝධ දෙක අතර අනුපාතය මේ ප්‍රතිරෝධ දෙක අතර අනුපාතයට සමාන වෙන්නේ නැහැ. 3 බෙදීම 3 1යි. 1 බෙදීම 2 භාගය 0.5යි. ඒ කියන්නේ ඒක සම්බන්ධ ඒක තෘප්ත කරන්නේත් නැහැ. හරිද? අනෙක් කාරණේ අනිත් එක මොකද? වින්ස්ටන් හේතුවක පරස්පරය සම්බන්ධ නම් පස්සෙත් අපි සමග ප්‍රතිරෝධ හොයන විදියක් කතා කරන්නේ. හැබැයි වින්ස්ටන් හේතුවක පරස්පරයක් නෙවෙයි මේ තියෙන්නේ. එහෙනම් මේ ගාන කොහොමද හදන්නේ? මේ ගාන හදන්නේ ඩෙල්ටා y පරිවර්තනයෙන්. මේ ගාන හදන්නේ ඩෙල්ටා y පරිවර්තනයෙන්. එතකොට මෙතන ඩෙල්ටා එක දෙන්නෙක් ඉන්නෝනේ. ත්‍රිකෝණ දෙකක් තියෙනෝනේ. එක ත්‍රිකෝණයකට තමයි දාන්න වෙන්නේ. එතකොට අනිත් ත්‍රිකෝණය ඉතුරු වෙන්නේ නැහැ. හරිද? එතකොට අපි දාන්නේ මේ ත්‍රිකෝණයටද මේ ත්‍රිකෝණයද කියන එකත් වැදගත්. හරිද? ඩෙල්ටා y පරිවර්තනයේදී මොකද වුනේ? ප්‍රතිරෝධ දෙකක ගුණිතය නේ? ප්‍රතිරෝධ දෙකක ගුණිතය R1 ගුණ කිරීම R2
බෙදුවා ප්‍රතිරෝධ තුන් දෙනාගේ එකතුවෙන් R1 ධන R2 ධන R3 හරිද? අපි හිතමු මෙන්න මේක සමාන ප්‍රතිරෝධ තුනක් නම් තියෙන්නේ. ඔය සම්බන්ධතාවය දානකොට මොකද වෙන්නේ? මෙතන R මෙතන R මෙතන R සමාන ප්‍රතිරෝධ තුනක් නම් මොකද වෙන්නේ? හරිද? මෙන්න මම දානවා y අකුරක් y අනිත් පැත්තට. මොකද වෙන්නේ? මෙතන එක්කෙනා ලියන්න පුළුවන් කිව්වා මෙන්න මේ ශීර්ෂය මෙන්න මේ ප්‍රතිරෝධය මේ කෙලවර හදන්න මේ ත්‍රිකෝණය මෙන්න මේ කෙලවර හදන්න මේ ප්‍රතිරෝධය ඇරෙන්න සම්බන්ධ වෙච්ච ප්‍රතිරෝධ දෙක නැත්නම් මෙන්න මේ ශීර්ෂය හැදිච්ච ප්‍රතිරෝධ දෙකේ ගුණිතය R ගුණ කිරීම R බෙදෙන්න ඕන ත්‍රිකෝණය හැදින ප්‍රතිරෝධ තුන එකතු වෙන්න 3යි R ගෙන්නේ. එතන මේක සුළු කරන් පස්සේ එනවා මොකක්ද? R වර්ග බෙදීම 3යි R සමානයි R බෙදීම 3යි. අන්න වැඩේ. මොකද වෙන්නේ? ප්‍රතිරෝධ තුන සර්ව සම නම් අපිට පුළුවන් මෙන්න මෙතෙන්ද ලැබෙන අගය තීරණය කරන්න කොහොමද? එක ප්‍රතිරෝධයක අගය බෙදන්න ඕන 3ෙන්. එක ප්‍රතිරෝධයක අගය බෙදන්න ඕන 3ෙන්. එතකොට තේරෙන්න ඕන මේ ගානේ අපි ඩෙල්ටා y පරිවර්තනය යොදන්න ඕන මෙතෙන්ටද කියලා. මොකද මෙතෙන්ට යදුවන් පස්සේ එක සමාන ප්‍රතිරෝධ තුනක් තියෙන්නේ. එක ප්‍රතිරෝධයක අගය 3 බෙදුවන් පස්සේ සරල උත්තරයක් හම්බෙනවා. නේද? ඒතර ගාන සරල වෙනවා. ඒ නිසා ඩෙල්ටා y පරිවර්තනය මෙතෙන්ට දාන්න නැතුව මෙතෙන්ට දානවා නම් ගාන ලේසි වෙනවා. හරි එහෙනම් මම මේ ඩෙල්ටා y පරිවර්තනය මෙතෙන්ට දානවා. මොකද වෙන්නේ? හරිද? මෙන්න මේක හදන්න පුළුවන් මේ දෙන්නගේ ගුණිතය බෙදන්න ඕන එකතු වෙන්නේ. ඒක තමයි මෙන්න මේ ඔප්පු කරගත්තේ සර්ව සම්ප්‍රතිරෝධ පද්ධතියක් නම් තියෙන්නේ. සර්ව සම්ප්‍රතිරෝධ තුනක් නම් තියෙන්නේ. එකක අගය 3ෙන් බෙදලා තුන් දෙනාටම දැම්මම හරි. ඒ කියන්නේ මෙතෙන් එන්න ඕන තුන දෙදීම 1 ඕම්. ඒ කියන්නේ දැන් මෙන්න මේ ප්‍රතිරෝධෙත් අයින් වෙනවා. මෙන්න මේ ප්‍රතිරෝධෙත් අයින් වෙනවා. මේ ප්‍රතිරෝධෙත් අයින් වෙනවා. මොකද මේ ප්‍රතිරෝධ තුන වෙනුවට නේද දැම්මේ? දැන් මොකද වෙන්නේ? ශ්‍රේණිගත සමාන්තරගත සම්බන්ධයක් තියෙන පොඩි ගානක් තියෙන්නේ. 1 සමග කීයද? 2යි. 1යි 2යි සමග කීයද? 3යි. හරි. මම මේක මකනවා. 1 සමග ඕම් 2යි ඕම්. මෙතන එනවා 3යි ඕම්. දැන් මොකද වෙන්නේ? මේ දෙන්න සමාන්තරගතයි. ඒකට මේක ශ්‍රේණිගතයි. 3 2 සමග 3 වරක් 2 ගුණිතය 6යි එකතුව 5යි. ඒකට එකක් එකතු වෙන්න ඕන 11 බෙදීම 5යි ඕම්. 11යි ඕම් බෙදීම 5 තමයි උත්තරය වෙන්නේ. අන්න අර අපිට පාදක ප්‍රතිරෝධ කරන්නේ සමක ප්‍රතිරෝධය.